තෙරුවන් සරණයි සියලු දෙනාටම අප මුලින්ම අපගේ භාග්‍යවත් වූ අරහත් වූ ඒ සම්මා සම්බුදුරජාණන් වහන්සේ වන්දනා කර අපගේ වැඩසටහන ආරම්භ කරමු. වාත්සමකම සජ්ජායනා කරන්න. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස බුදු සරණ වේවා සඳහම් සරණ වේවා සංඝ සරණ වේවා මෙතුන් සරණින් ජයම වේවා සාදු සාදු සාදු. හොඳයි, අද දවසේ අප කවුරුත් එකතු වෙලා ඉන්නේ මේ අපගේ දේශනා මාලාවේ කියන ජීවිතයේ අත්දැකීම් සහ දැකීම් කියන දේශනා මාලාවේ සිව්වන දේශනය සමගින්. ඉතින් අද මාතෘකාව කිසා ගෞතමී විඳපු දුකමද දැකපු දුකත් කියන කාරණය තමයි අපගේ මාතෘකාව. අපි කවුරුත් කිසා ගෞතමීගේ කතාව යම් තාක් දුරට පොඩි කාලේ ඉඳන් අහලා තියෙනවා. ඒ කියන්නේ දරුවා නැති වෙලා කොහොමද ඒ පන්සලට ඇවිල්ලා ඒ අබට හොයාගෙන ඉන්න ගිය කතාව. ඉතින් මේ කතාව ඇතුලේ අපි දකිනවා කිසා ගෞතමීගේ ඒ දරුවා තම කුසින් වදපු දරුවා නැතිවීම කියන කාරණය සම්බන්ධයෙන් Tamanට ලැබෙන්නට විඳින්නට තියෙන දුක. ඉතින් පොඩ්ඩක් හිතුවොත් එම අපේ පැත්තෙනොත් අපගේ ජීවිතේ ඒ වගේ කාරණයක් වගේ දෙයක් මම හිතන්නේ අපිට කොච්චර දුරට අපගේ ඇතුලින් අපිට ඒක විඳ දරා ගන්නට පුළුවන්ද කියන කාරණේ කොච්චර අමාරුද ගැඹුරුද කියන කාරණේ ගැන පුංචි අදහසක් මම හිතන්නේ අපි කාටත් හිතා ගන්නට පුළුවන්. ඒ කියන්නේ හිතා ගන්නට පමණයි පුළුවන්. මොකද ඒක අපිට පරිකල්පනයක් විතරයි. ඒක කල්පනයක් වෙන්නේ නැහැ. මොකද ඒ අවස්ථාවේ මොහොත දිලා නැති හින්දා. ඉතින් ඔන්න ඔය කාරණේ පොඩ්ඩක් මතක තියාගන්නට පොඩ්ඩක් පුංචි හරි අදහසක් ගත්තොත් එහෙනම් මේ දුක කොච්චර දරුණු දුකක්ද කියන කාරණේ පොඩ්ඩක් අපේ පැත්තෙන් පොඩ්ඩක් හිතලා බලන්නට ඕනේ. ඉතින් අපි මේ කතාවට එන්න කලින් අප සති 3ක් පුරාවට මේ අපගේ දේශනා මාලාව දිගහැරියා. ඉතින් පළවෙනි දවසේ අපි මේ දර්ශනය ගැන පුංචි අදහසක් ගත්තා. මේ දුම්රියක් කොහොමද ගමනය කරන්නේ? ඒක ආකාරයෙන් කොහොමද මේ අදහසක් ගත්තේ? ඒ වගේම මේ අපි ගත්තා කැරටාලියක් පසුපස යන බූරුවෙක් කියන කාරණේ වගේ දේවල් ගත්තා. ඉතින් මේ වෙලාවේ කාට හරි හිතෙන්නත් පුළුවන් මේ ස්වාමීන් වහන්සේ මොකද මේ කෝච්චි මේ වගේ බූරුව ගැන කතා පටන් අරගෙන මේ වගේ දේශනා මාලාවක මේ සද්ධර්මයේ දේශනා කරන වෙනුවට මේ වගේ කතා මොකද කියන්නේ කියලා. මේ සමහර උදාහරණ උපමා අපිට ජීවිතේට ගලපා ගන්නට ඕනි කියන ඒ කාරණේට ඇයි කියන අදහස පොඩ්ඩක් මතු කරන්න හිතුණා. ගොඩක් වෙලාවට අද මේ දවස්වල අපිට එක එක ආකාරයෙන් දේවල් ඇහෙනවා. ඉතින් මේ ආකාරයෙන් ඇහෙනකොට අපි එක එක ආකාරයෙන් දික්ටිගත වීම සිද්ධ වෙනවා. මම හිතන්නේ පොඩි කාලේ ඉඳන් අපිටත් නිවන ගැන ලොකු ගෝණිවිල්ලක් මවලා තිබුණා. නිවන කියන කාරණය මොන වගේ දෙයක්ද කියලා අහුවාම කාටවත් පුංචි අදහසක් නැහැ. නිකන් සමහරවිට අපි හිතන් ඉදී නිකන් වාෂ් වෙලා යනවා වගේ වැඩක්. එක්කෝ සමහරවිට උඩ පාවෙනවා වගේ දෙයක්. සමහරවිට ඔය මැට්‍රික්ස් වගේ ෆිල්ම් බැලුවාම නිකන් අපිට මේ ඒ නිවන ගැන එහෙමත් අදහසකුත් අරගෙන තිබුණා අපි. ඉතින් ඔය ආකාරයෙන් අපිට නිවන කියන කාරණේ හරිම ආගන්තුක කාරණයක් බවට පත් වෙලා තුන අපේ ජීවිතේ කල්පනා කරලා බැලුවොත් එimhe ඉතිහාසය. ඉතින් ඒත් එක්කම අපි මෙහෙමත් අහලා තියෙනවා. බුදුරජාණන් වහන්සේ මේ අපගේ උන්වහන්සේ සම්මා සම්බුද්ධත්වයට පත් වෙලා වයස 35 තව අවුරුදු 45ක් ඒ අදාළ සේවය කරා කියලා. මේ ලෝකයට ශ්‍රී සද්ධර්ම දේශනා කරමින් මේ සේවය කරා කියලා. ඉතින් එතකොට මේ සාමාන්‍ය මිනිස්සෙක් බවට පත් වෙලා සිටියේ කෙනාම තමයි මේ ශරීරය දරාගෙන හිටියේ. එතකොට ඒ දැකපු නිවනයි අපි මේ හිතන් ඉන්න නිවනයි කොච්චර දුරද කියලා පොඩ්ඩක් අපි ඇතුළේ මේ මුසවත් පොඩ්ඩක් අදහසක් ගන්නට පුළුවන්. ඒ වගේම කෙලස් කියන අර්ථය ගැන බැලුවාම කෙලස් කියන එකට එක එක ආකාරයෙන් නිර්වචන දෙනවා. ගොඩක් වෙලාවට අපිට රාගය, ද්වේෂය, මෝහය වගේ කාරණා කියන්නේ ගොඩක් තරහ යන වෙලාවට. එහෙම නැත්නම් ගොඩක් දේවල් වලට තණ්හා, විවාහන
කීපයක් තියෙනවා නම් කෙනෙක්ට ලොකු ගයක් තියෙනවා නම් අපි කියන්නේ එයාට ලොකුවට තණ්හාව කියලා. ඉතින් ඒ වගේ එතකොට මුකුත්ම නැති කෙනාටද තණ්හාව අඩු කියන කාරණේ වගේ අපිට මේ තණ්හාව ගැන තියෙන කාරණයක් හරි පැහැදිලි අදහසක් නැහැ තණ්හාව කොහොමද ඉරක් ගහලා විස්තර කරන්න කියලා. තණ්හාව කියන කාරණේට. ඒ වගේම ඔය දිට්ඨිය කියන කාරණය ගැන අපි අහලා තිනවා සම්මා දිට්ඨියටපත් වෙන්නට නම් සක්කාය දිට්ඨිය, සීලබ්බත පරාමාස, විචිකිච්ඡා වගේ කාරණා ඔය සංයෝජන ධර්ම වල තියෙන දුරු කරන්නට ඕනේ කියලා. හැබැයි ඒකෙත් ඒ දිට්ඨිය කියන කාරණේ මොන වගේද කියන අදහස ගැන අපිට පැහැදිලි අවබෝධයක් නැහැ. සමහරවිට අපි මම නැති කරන එක තමයි වැඩේ. මම නමවත් අඩුම ගන්න කියන්නේ නැතිව ඉදියොත් එහෙම මම සක්කාය දිට්ඨිය දුරු කරනවා කියලා හිතනවා. ඉතින් ඔය වගේ ආකාරයෙන් එක ආකාරයෙන් අනිකුත් සමහර කට්ටියක් වෙන වෘත පරාමර්ශනය කරනවා. ඒ කියන්නේ අපි නොකානොබී හිටියොත් සමහර ලාවට නිවන් දකින්නට පුළුවන් කියලා හිතෙනවා. සමහර කට්ටියට හිතෙනවා මේ අපි අතක්කුස්සන් හිටියොත් එහෙම නිවන් දකින්නට පුළුවන් කියලා. ඉන්දියාවට වගේ ගියොත් එහෙම ඕන කෙනෙක්ට දැක ගන්නට පුළුවන් එක ඒ වගේ වෘත රකින්න උදවිය. ලංකාවේ නැතුවා නෙවෙයි. ඉතින් මේ වගේ වෘතයක් තුලින් Tamanට නිවන හම්බ වෙනවා කියන අදහස තියෙනවා. සමහර කට්ටිය බඩ ගන්නවා. සමහර කට්ටිය එක ආකාරයේ වෘත කරනවා. ඒ වගේම සමහර කට්ටියක් අපි දකිනවා මේ දේවල් කී ඉන්නවා. ඒ කියන්නේ ඒක තුලින් නිවන හම්බ වෙනවා කියලා. උදේ ඉඳන් හවස වෙනකන් දැන් ඔය සමහරලාවට සින්නාගපට සම්බන්ධ කාරණාවෙන් බැලුවාම අපිට බැලුවොත් එහෙම ටිබෙට් වගේ රටවල් වල ඕන තරම් ඒ චාන්ටින් කියන කාරණේ ගොඩාක් තියෙනවා. ඉතින් මේ වගේ කාරණාවක් තුලින් මෙහෙම දෙයක් කරලා, එහෙම වෘතයක් කරලා නිවන් දකින්න පුළුවන්ද කියලා අදහස සමහරලාවට ඒගොල්ලන්ට ගැබ් වෙලා තියෙන්නත් පුළුවන්. හැබැයි බුදුරජාණන් වහන්සේ අපි බැලුවොත් එහෙම මූලිකව ධර්මයේ දේශනා කරනවා. ඉතින් ධර්මයේ ශ්‍රවණය කළා උන්වහන්සේ නැතුවත් මේ ධර්මයේ පවතින කාලයක නිවන් දකින්න මාර්ගයක් තියෙනවා කියන කාරණේ විස්තර කරලා තියෙනවා. ඉතින් එතකොට මේ දිට්ඨිය ගැන අපිට සම්මා දිට්ඨිය කියන්නේ මොකක්ද කියන කාරණේ ගැන අපිට කොච්චර දුරට මේ පැහැදිලි අවබෝධය තියෙනවද කියන කාරණයක් පොඩ්ඩක් කල්පනා කරලා බලන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය වගේ කාරණා හින්දාම තමයි මේ අපි අර කෝච්චි උදාහරණ, ඔය බූරුවගේ උදාහරණ වගේ ටික අරගත්තේ මේ නිවන ගැන සංකල්පය අපිට පුළුවන් තරම් සමීප කරගන්න. ඒක මොන වගේද කියන හැඩයක් අඩුම ගානේ අපිට තියෙන්නට ඕනි. නැත්නම් අර අපි සමහරලාවට වෙනම දෙයක් හිතාගෙන අපගේ හිතලුවා අපි සමහරලාවට ඒ මාර්ගයේ යන්නට පුළුවන් ඇත්ත නොදැක. ඉතින් මේ කාරණා ගැන පොඩ්ඩක් කල්පනා කරලා බලුවොත් එහෙම අපිට ඒ අවශ්‍ය වන්නා වූ ඒ යම්කිසි පදනම ලබා ගන්නට තමයි මෙන්න මේ කාරණා එක්ක අපි විස්තර කරේ. ඒත් එක්කම මේවා තුලින් අපි චතුරාර්ය සත්‍ය සඳහන් වෙන සමහර කුළු ගැන්වෙන කාරණාත් ඉස්මතු කරා. ඉතින් ඒ කාරණාත් අපි පසුගිය දිනවල සාකච්ඡා කරා. ඉතින් මේ ගැන පුංචි අපි කියන්නේ මේ පුංචි අදහසක් අරගෙනම මම හිතන්නේ අද දවසේ මුණානම් මම හිතන්නේ කට්ටියට පොඩ්ඩක් ලේසි සමහරවිට ඒ අදහස් කතා කරගෙන අපි ආවයි ඒ ටික කතා කරේ. දැන් ඇයි අද මේ ටික කතා කරන්න කියන කාරණේදී මම නැවතත් පෙන්වුම් කරා බුදුරජාණන් වහන්සේ සත්‍යවාදය කියන දර්ශනය තමයි අපිට පෙන්වුම් කරලා අපිට දැක්මක් විදිහට සම්මා දිට්ඨිය කියන කාරණේ තුලත් පෙන්වුම් කරන්නේ අන්නේ කාරණේ කියන එක අපි දැක්කා. එතකොට මේකත් දර්ශනයක හැඩතලයක් තමයි හැම වෙලාවෙම ගන්න කියන කාරණේ දැනගන්න ඕනේ. ඒකයි අපි අර දර්ශනය කියන්නේ මොන වගේ දෙයක්ද කියන කාරණේ අපි ටිකක් ඉස්මතු කරන්න උත්සාහ කරේ. දර්ශනය කියන කාරණේ ඇතුලේ පොඩ්ඩක් ගැබ් වෙන්නේ මොන වගේ හැඩතලයක්ද? එතකොට අපි වැළුවොත් එහෙම අපගේ මේ සිතුවිලි, ඒ වගේම මේ අපි එදිනදා කතා කරන වචන, ඒ වගේම ක්‍රියාපවා මේ දර්ශනයක් තුලින් පෝෂණය වෙනවා කියලා අපි පළවෙනි දවසේ ඉස්තර කරගත්ත අපිට කෝපි එකක් බොන්න ඇයි කියලා වගේ ප්‍රශ්න තුලින් අපි මම හිතන්නේ ඒ ටික කට්ටිය ටිකක් සමීප වුණා ඒ ටික කතා කරේ කියලා. ඉතින් මේක අපි යම්කිසි අදහසක් ගත්තා. මේ දර්ශනවාදය කියන්නේ මේ දුම්රිය යනවා කියන අදහස ගන්නවට වඩා, ඒක පිටින් බලලා අදහසක් ගන්නවට වඩා ඒක දහණය වෙන ක්‍රියාවලිය ගැන පුංචි අදහසක්, ඒක ක්‍රියාත්මක වන ක්‍රමවේදය ගැන පුංචි අදහසක් ගන්න එක තමයි මේ දර්ශනවාදයක මූලික ලක්ෂණය කියන කාරණේ පෙන්වනවා. ඉතින් අපි පෙන්වුම් කරා මේ පින්තූර සටහන් මගින් මේ කොහොමද මේ එක කෝච්චියක් ඇත්තටම මේ ස්ටේෂන් එකට එනවා, ඒක නවතින්න ඉන්නේ. ඒ වගේම තව කෝච්චියක් තියෙනවා, ඒක මේ ගමන යන අතරමඟ තියෙන්නේ. දැන් බාහිරින් කෙනෙක්ට වැළුවොත් එහෙම මේ කෝච්චි දෙකම ගමන යන කෝච්චි දෙකක් තමයි. නවතින්නවත් යනවා වගේ නේ අපිට පේන්නේ නේද? එතකොට
පිටින් කවුරු හරි ඒක ජජ් කරොත් එහෙම ඒක දෙන්න ඒකේ වෙනසක් එයාට දැනෙලා නැහැ. හැබැයි අපි ඒකේ ඇතුළත ක්‍රියාත්මක වන ක්‍රමවේදය බැලුවොත් එහෙම කෝච්චියේ ඉන්ධන දහනය වන ක්‍රියාවලිය වගේ කාරණයක් අපිට තේරෙනවා. දැන් පළවෙනි එකේ ඒ ඉන්ධන දහනය කිරීම නවත්තන නිසා තමයි ඒක ඇවිල්ලා නවතින්නේ කියන කාරණය. ඒ වගේම අපි හොඳින් ඉන්ධන දහනය කළා මේ ගමන යන හින්දා තමයි පළවෙනි එකේ දෙවෙනි කාරණාවේදී ඒ දුම්රිය ඒ ආකාරයෙන් ගමන යන්නේ කියන කාරණය. ඉතින් ඔන්න ඔය වගේ කාරණයක් තමයි අපේ ඇතුලේ වැඩ කරන දර්ශනවාදී කියන කාරණයක් කියන අදහස පොඩ්ඩක් අරගන්නට ඕනේ. ඒකේ හැඩතලයේ මේ කතා කරන්නේ මෙන්න මේ වගේ කියලා. හැඩතලයේ කිව්වම අපිට යම්කිසි අදහසක් ගන්නට පුළුවන් මේක හැඩතලයේ කියන කාරණය ගැනනේ. ඊට පස්සේ අපි ඊළඟට කතා කරා අපි ජීවිතයේ මේ ඒ මොහොතට අදාළව තමයි අපේ සැප දුක් ඒ වගේම සැපත් නැති දුකත් නැති අවස්ථාවන් ටික තීරණය වෙන්නේ කියලා. අපි උදාහරණයක් විදිහට මේ මෙතන ඉන්න ගොඩක් පිරිස විදේශගත වෙලා ඉන්න කට්ටිය ඉතින් මේ වගේ අවස්ථාවක අපි අරගත්තා. දැන් එහෙම රටකට එනකොට තියෙන බලාපොරොත්තු මොනවද? තමන්ගේ ජීවිතයේ අත්දැකීම් මොනවද කියන කාරණේ මත අපි ඒක කොහොමද මේ විලාවට තමන්ට සැප දුක ඒ වගේම සපත් නැති දුකත් නැති අවස්ථාවන් අරගෙන ආවේ කියලා. ඉතින් එතකොට ඒකට අපිට යම්කිසි දර්ශනයක් ඇතුළෙන් අපිට විස්තරයක් ආවා. මේ බුදුරජාණන් වහන්සේ පෙන්눔 කරලා දෙනවා මේ කවදා හරි වාට වේදනාවක් ආවනම් සැප වේවා දුක වේවා සැපත් නැති දුකක් නැති වේදනාවක් වේවා ඒ ස්පර්ශයක් නිසාමයි සිද්ධ වෙන්නේ කියන කාරණය. එතකොට ඒ කාරණේ බැලුවම අපිට තේරෙනවා මේක යම්කිසි වැඩ පිළිවෙලක ප්‍රතිඵලයක් තමයි අපිට මේ ලැබිලා තියෙන්නේ කියලා. එතකොට කවුරු හරි හිතනවා නම් මේ සැප කියන කාරණේ හඹා ගිහිල්ලා ගන්න පුළුවන් කියලා ඒක කරගන්නට බැරි වැඩක් කියන කාරණේ අපි පෙන්වුම් කරා. ඉතින් ඒ අදහස තුල අපි පෙන්නවා හඹා යෑම යමක් පසුපස එහෙම හඹා යනවා නම් ඒක අඥාන සහගත වැඩක් කියලා. ඒ වගේම එහෙම කැරක්ටරයේ මේ පසුපස මේ බూరుවා යන්නේ සතුටින් වුණාට බාහිරින් පේන කෙනෙක්ට පේනවා මේක මෙයාව වෙහෙසටපත් වීමක් කියලා. ඒකත් අපිත් එහෙම බැලුවොතින් තමයි බూరుවට උනත් කවදා හරි මේ කැරක්ටරයේ සම්බන්ධයෙන් කතාව තේරුනොත් තමයි එයා මේ අනවශ්‍ය හඹා යෑමක් කරන්නේ අනවශ්‍ය වෙහෙසක් දරන්නේ කියන කාරණය තේරුම් ගන්නවා කියන කාරණේ පෙන්වුම් කරා. ඉතින් එතකොට අපිට තේරෙනවා යම්කිසි අදහසක් සහිතව නම් මේ අපි බැලුවේ මේ කැරක්ටරයේ පසුපස හඹා යන්නේක බూరుවා. ඒක ඥාන සහගත නම් වෙන්නේ නැහැ. අඥාන සහගතම ක්‍රියාවලියක් කියන කාරණේ අපිට පෙන්වුම් වෙනවා. ඒ වගේම ඒකේ හරයක් අපිට හොයන්නට පුළුවන් වැඩක්ද හරයක් නැති වැඩක්ද කියලා. ඒ වගේම ඒක පුළුවන් නම් ඇත්තටම බూరుවා ගැන අපිට යම්කිසි අනුකම්පාවක් තියෙනවා බూరుවා මේක නොකළ යුත්තක් කියලා අපිට අදහසක් එනවා. ඒ වගේම අපි කවදාවත් බూరుවට කියන්නේ මරු කැරක්ටරේ ඔහොම වර්ණනා කර කියන්නේ පුළුවන් නම් මේක පිළිකුල් කරන්න ඕනි වැඩක් කියන අදහස අපි පුළුවන් තරම් දෙන්න බලනවා. එයාට අනුකම්පා සහගතව ක්‍රියාත්මක වෙනවා. ඒ වගේම අපිට පේනවා මේක නිවීමක් නම් හම්බ වෙන්නේ නැහැ බూరుවට මේ කැරක්ටරේ පිසුපස ගිහිල්ලා ඒක වෙහෙසීමක්ම පමණයි ඒ බూరుවට උරුම වෙන්නේ කියන කාරණේ පෙන්වුම් කරා. ඒ වගේම දැන් බూరుවගේ කැරක්ටරේ බూరుවට තියෙනවානේ. අපිට මොනවද මේ ජීවිතේ හම්බ වෙන දේවල් කියලා අපි කල්පනා කරා. ඊට පස්සේ අපි දේශනාව ඇතුලේ පෙන්වුම් කරා පසුගිය සති අපි කැමති දේවල් වලට අපි ඇලීම සිද්ධ වෙනවා. හරි පහසුයි ඒක විස්තර කරගන්න. ඒ වගේම අකමැති දේත් එක්ක ගැටෙනවා. ඒ වගේම අපි පෙන්වුම් කරා මේ ගැටෙන අවස්ථාවන් වලත් අපි යම්කිසි ඇලීමක් පදනම් කරගෙනම තමයි මේක ක්‍රියාත්මක වෙන්නේ කියලා. පසුගිය සතියේ මම හිතන්නේ ඒකේ සමහර අවස්ථාවල අපි කිව්වා උදාහරණයක් විදිහට දැන් හොත් එක වගේ ලුණු වැඩි වුණා නම් කියලා වගේ අපේ හිත රිදෙනකොට ලුණු වැඩි වුණා කියලා හිත රිදෙනකොට අපි බලාපොරොත්තු වෙන්නේ ඒ ලුණු ගානට තියෙන හොද්දයි. ඔන්න ඔය වගේ අදහසකින් අපි විස්තර කරා ඒ ගැටීමක් කියන කාරණාවත් ඇත්තටම යම්කිසි ඇලීමක් පදනම් කරගෙනම තමයි ක්‍රියාත්මක වෙන්නේ. ඕකේ මූලික කාරණේට අපි කියන්නේ මුලාව කියන වචනය. එතකොට අපි ඒකට ඇලීමකට වඩා මුලාව කියන පදනම තමයි ඇත්තටම එතකොට ගැටීම සහ ඇලීම කියන දෙකම ක්‍රියාත්මක වෙන්නේ කියන කාරණේ විමසගත්තා. ඉතින් මේ දේවල් මෙහෙම වෙනකොට අපිට තේරෙනවා කිසියම් හෝ මානසිකව අපේ පොඩි වෙහෙසක් ඒ වගේම 1000ක් ඇති වෙනවා කියලා අපිට. මෙන්න මේ වගේ කාරණාත් එක්ක වැඩිපුර ඇලෙන දේවල් එකක් ඒ අර මුලාව කියන පදනම නිසා අපි වෙහෙසටපත් වෙනවා. ගැටෙන දේවල් එක්කත් ඉඳලා
ඒ මුලාව කියන පදනමත් එක්ක ක්‍රියාත්මක මේ වෙහෙසකටපත් වෙනවා කියන කාරණේ කුංචි අදහසක් ආවා. මොකද්ද මේ වෙහෙස කියන කාරණේ 10 කියන කාරණේ සමහර විට මෙහෙම වෙනවා කියලා වගේ පෙවුනට මොකද්ද ඒ කාරණේ කියන අදහස හරියට ආවෙන තියෙන්නට පුළුවන්. හැබැයි ඒකේ අදහස යම්කිසි ආකාරයකින් මම හිතන්නේ තේරෙනවා මේ වෙහෙසක් 10ක් පැන නැගෙනවා කියලා මේ වගේ කාරණාත් එක්ක. එතකොට අපි තවදුරටත් කතා කරා ඇයි අපි මේ දේවල් වලට ඇලෙන්නේ, ගැටෙන්නේ, මුලා වෙන්නේ කියලා. එතකොට ඒකට හේතුවක් තියෙනවා කියලා ධර්මයේ පෙන්නනවා. ඒක මොකද්ද? අපි හිතනවා මේ අපි පාවිච්චි කරන දේවල්, ඒ කියන්නේ අපේ ජීවිතේ අපිට එදිනදා හම්බ වෙන දේවල්, අපි දකින දේවල්, කියන දේවල්, අහන දේවල්, ඒ සියල්ලම අපිට හිතෙනවා මේක අපිට හරයක්, එහෙම නැත්නම් සාරයක්, එහෙම නැත්නම් වටිනාකමක් ලබා දෙනවා කියන අදහස අර බූරුවා කැරට්ටලේ පස්සෙන් යනවා වගේ අපිටත් මෙහෙම හිතෙනවා. බූරුවාට කැරට්ටලේ වටිනවා වගේ අපිටත් මේ දේවල් ජීවිතේ අපිට හරයක් ගෙනහලා දෙනවා. ඒ වගේම සාරයක් ගෙනහලා දෙනවා, වටිනාකමක් ගෙනහලා දෙනවා කියන අදහස එනවා. ඒකම තවත් වචනකින් කියන්නට පුළුවන් මේ දේවල් අපිට කැමතිසේ පවතිනවා කියලා. අපි බැලුවොත් එimhe ජීවිතේ අපි අන්න එහෙම දේවල් ටිකක් තමයි ළඟ තියාගන්න කැමති. ඒ වගේම පරිහරණය කරන්න කැමති. ඔන්න ඔය කාරණේට කොහොමද අපිට ධහමේ පින්නුම් කරන්නේ වචනයක් විදිහට කියලා විස්තර කරා. ඒකට අපි කියනවා අවිද්‍යාව සහ තණ්හාව කියන වචන වලින් පින්නුම් කරනවා. ඒක මේ අර අපි මුලාවට වැටෙන්නට හේතුව කියන කාරණේ අපි පෙන්වුවා. ඉතින් මේ කාරණේ හරියට අර උදාහරණෙත් එක්ක ගැලපුවොත් එහෙම අර දුම්රිය ඉදිරියට ඇදෙන එක තමයි අපිට පේන්නේ ඇලෙනකොට, ගැටෙනකොට, මුලා වෙනකොට. ඒ කියන්නේ දුම්රිය යම්කිසි මේකේ වේගයක් අපි ජනිත කරනවා කියලා පේනවා. හැබැයි ඒ වගේම බූරුවාගේ පැත්තෙන් බලුවොත් බූරුවා මේ කැරට්ටලේ පසුපසම තමයි යන්නේ කියන කාරණේ අපිට පේනවා. හැබැයි ඒකට හේතුව විදිහට පේන්නේ මෙන්න මේ අවිද්‍යාව, තණ්හාව කියන කාරණේ අපි විස්තර කරා. ඉතින් මෙන්න මේ කාරණා එක්ක අපිට තේරුම් ගිය අදහස තමයි අපි අවිද්‍යාව සහගතව ක්‍රියාත්මක වුණොත් එහෙම අපි මේ කොහොමද වැඩ කරන්නේ? ජීවිතේ අපිට කැමති දේවල් තියෙනවා, අකමැති දේවල් තියෙනවා. ඔය සියල්ලම කැමතිසේ පවතිනවා කියන අදහස සහිතවයි ක්‍රියාත්මක වෙන්නේ. අර බූරුවට එන අදහස වගේ මේකට මට ළඟා වෙන්නට පුළුවන් කියන වැරදි අදහස වගේ අපිට මේක කැමතිසේ පවතිවා කියන අදහස සහිතවයි අපි ක්‍රියාත්මක වෙන්නේ. එහෙම ක්‍රියාත්මක වෙන තාක්කල් අපි ඒක හඹා යෑම සිද්ධ කරනවා. ඒ වගේම හඹා යාම කියන කාරණේ මම අර එදත් විස්තර කරා. හඹා යන වචනේ, හඹා යනවා කියන වචනේ අපිට හිතෙන්නේ මේ සාමාන්‍යයෙන් වචනයක් විදිහට සමහරලාට අදහස කොච්චර ඇවිල්ලා තියෙනවද දන්නේ නැහැ. හඹා යනවා කියන්නේ අපි කවදාවත් ළඟා වෙන්නේ නැහැ කියන එක. එතකොට ඒක පසුපස හඹා යාමක් කියලා ඔය කතා කරන්නේ අපි චේස් කරනවා කියලා කියන දේවල්. එතකොට මේ හඹා යාමක් පමණයි අපිට ඉතුරු, වෙහෙසක් පමණයි ඉතුරු. ඒක කවදාවත් අපි ළඟා කරන්නේ නැහැ කියන කාරණේ. ඔන්න ඕකම තමයි අපි කිව්වේ වචනයක් විදිහට අපි මේ දවස්වල ලෝකේ කතා කරන මේ අපි සැපක් ගන්න උත්සාහ කරනවා. හැබැයි එහෙම අදහසින් පසුපස හඹා යනවා. හැබැයි එහෙම ක්‍රියාත්මක වෙන ක්‍රමවේදයක් නැහැ කියන කාරණය තමයි අප පසුගිය සති කිහිපය ඇතුලේ යම්කිසි ප්‍රේරණයක් කරන්නට හැදුවේ මේ අසන්නන්ට කොහොමද මේ ක්‍රියාත්මක වෙන ස්වභාවය කියලා. ඉතින් මේ කාරණාවල පුංචි මොන හරි ගැටලු තියෙනවා නම් අපිට ඒ ගැටලුත් කතා බහ කරගෙනම ඉස්සරහට යන්නත් පුළුවන්. මොන හරි ගැටලුවක් තියෙනවා නම් පොඩ්ඩක් ඉදිරිපත් කරන්න. ප්‍රශ්න ඇහුවේ? ඔව්. ඔව්. දේවල් තියෙන හිතනවා කැමති දේවල් තිබ්බා කියලා. රහන් එකයි කැමති දේවල් තියෙනවා එකේ මොකද වෙනස කියලා මට උත්තර වැටේ. ඒක සම්බන්ධ කරේ කොහොමද දන්නේ නේ අරහන් සහ කැමති දේවල්? මට හිතෙන්නේ මම ඉස්සර අරහන් කියන්නේ කිසිම දෙයකට ආසාවක් නැහැ. ඔව්. මට ඒ ගාම හිතනවා කිසිම දෙයකට ආසාවක් නැත්නම් කැමති දේවල් කියන්න බෑ. ඔව්. එතකොට අර දැන් කියවනේ ඔයාලා තේරෙන ආකාරයෙන් කිසිම දෙයකට ආශාවක් නැහැ කියලා. දැන් එතකොට අපිට අපව මේක විස්තර කරගන්න තියෙන්නේ ආශාව කියලා විස්තර කරන්නේ මොකක්ද කියන කාරණේ. දැන් අපිට ආශාව කිව්වම ලෝකයා සාමාන්‍යයෙන් කතා කරන ආශාවක් තියෙනවා. යම් කිසි දෙයකට කැමති වගේ කාරණේ. මම අර ඒක කිව්වේ දැන් මේකේ අපි
ඒකත් කතා කරා. මේකේ ප්‍රතිඵලයේ දිහා බලලා නෙමෙයි අපේ මේ නිගමනය ගන්න කැමැති අකමැති කියන කාරණේ. අපි කැමති දේවල් තියෙනවා අකමැති දේවල් තියෙනවා ලෝකේ. ඒක ඇවිල්ලා අපි මේ ලෝකේ ක්‍රියාත්මක වෙන ස්වභාවය කියන පැත්තකින් තියලා අපිට හම්බෙන choices ටික. අපිට හම්බෙන දේවල් ටික තමයි මේ කියන්නේ. එතකොට අපි මේ ප්‍රතිඵලය බලලා තමයි මේ කතාව හැම වෙලාවෙම මතු කරලා තියෙන්නේ. කැමති අකමැති. එතකොට අර එතන ඒකයි අපි වෙන් කරගන්න ඕනේ කාරණේ කියලා ඇත්තටම විස්තර කරේ. මේ ඒක අර දැන් මෙතන අපි විස්තර කරනවානේ කැමති දේවල් අකමැති දේවල් කියලා. එතකොට ඒ සියල්ලම අපි හොයන්නේ කැමතිසේ පවතිවා කියන අදහස පෙරදරි කරගෙන කියන කාරණේ කිව්වේ ඒකයි. දැන් ඒ කැමතිසේ පවතිනවා කියන කාරණය ඉස්මතු කරගන්න එක තමයි අපිට වැදගත්. ඇත්තටම ඒක අර මේ අපි කතා කරන සාමාන්‍ය කැමැත්ත අකමැත්ත වගේ දැන් දෙයක ප්‍රතිඵලය දිහා බලලා කතා කරන දේද එහෙම නැත්නම් මේ ක්‍රියාදාමයේ දැකලා ඒ ගැන කතා කරන දේද කියන කාරණේ විස්තර කරේ ඒකයි. එතකොට ආශාව කියන කාරණාට පොදුයි. ඉතින් අර ලෝකයා කතා කරන වචන ටිකකුත් තියෙනවා. හැබැයි එතනින් එහාට ගිහිල්ලා මේ නිවන කාරණේදී අපි කතා කරන්නේ මේ කොහොමද මේ සමස්ත ලෝකෙම ඒ කාරණේ තුල ලඟු වෙන්නේ කියන කාරණේ. ඒ කියන්නේ අපිට දැන් ජීවිතේ අර ඒකයි අපි කතා කරේ ගිය සතියේ සමාලාවට අකමැති දේ අපි මේ අර යම්කිසි ස්වභාවයකින් අපි හොයනවානේ. ඒක පසුපස යනවානේ. මේ ඒ කියන්නේ දෙයකට අකමැති වෙනවා කියන්නේ කාරණේ යම්කිසි ආකාරයකින් කැමැති වීමක් කියන කාරණේ එදා කතා කරේ ඒකයි. එතකොට අපි මේ කොහොම හරි මේක පවත්වාගෙන යන්න තමයි අපි උත්සාහ කරන්නේ හැම වෙලාවෙම. අර ලුණු ටිකක් වැඩි නම් ලුණු ටික වැඩි වුණානේ කියන අදහස ඉන්නේ ඇයි? ලුණු ටිකක් පොඩ්ඩක් බැලන්ස් කරගෙන කොහොම හරි කෑමක් කන්න පුළුවන් නම් මේ වැඩි ප්‍රශ්නයක් නැහැ නේ. ඒ වගේම සමහරවිට දැන් ජීවිතේට එනවනේ ලොකු ප්‍රශ්න දැන් අපිට දැන් මෙතන තාක්ෂණික ප්‍රශ්නයක් ආවා. එහෙම ආවේ නැත්තම් කියලා අපි හිතන්නේ දැන් එහෙම ප්‍රශ්නයක් නැතුව අපි මේ වැඩේ කරගෙන යනවා නම් එතකොට අපිට මේකේ ප්‍රශ්නයක් නැහැ මේක ඒක දිගට යන්න පුළුවන් නේ කියන කාරණේ. අන්න ඔන්න ඕක තමයි අර අපි කියන්නේ මේ කතාවේ මොන වුණත් අර සසර ගෙනියන්න. එහෙම නැත්තම් අර උදාහරණ කතා කරා වගේ බූරුවට තව ටිකක් ඉස්සරහට යන්න. එහෙම නැත්තම් අර ට්‍රේන් එකට තව ටිකක් ඉස්සරහට යන්න. ඉන්ධන දෙන මේ ප්‍රධාන මූලස්ථානය තමයි සසර යන්න තියෙන ප්‍රධාන මූලස්ථානය තමයි මේ අවිද්‍යාව සහ තණ්හාව කියන කාරණේ. කොහොම හරි මේක වැඩි ගොඩ දාගෙන හරි කරගෙන යනවා කියන අදහස් කියන මේ කාරණේ තමයි. එතෙන්දි තමයි අපි කතා කරන්නේ තණ්හාව කියන එක මේ අපි කැමති අකමැති දේවල් වලට විතරක් ඒ කියන්නේ කැමති දේවල් වලට විතරක් සීමා කරන්න බෑ. අකමැති දේවල් වේවා අකමැති කැමති නොවන කියන කාරණේ තියෙන්නට පුළුවන් ජීවිතේ මොන හරි දේවල් තියෙනවා නම් ඒව මත මේ හදන මේ සංකල්පිත අදහසක් කියන කාරණේ පෙන්වන්න කරන්නයි අපි මේ උත්සාහ කරන්නේ. ඒකයි. ඒකට පැහැදිලි උත්තරයක් ආවා. හම්බුනේ අවසර. අවිද්‍යාව සහගත වුණොත් කියන්නේ මොකක්ද හම්බුනේ දැන් මේවත් එක්ක? ඔව්. දැන් එක්ස්ප්ලেইন කරනවා ඉදිරියට ඔබ වහන්සේ නැත්තම්. අවිද්‍යාව සහගත වුණොත් කියන කාරණේ පෙන්වන්න කරන්න තව ටිකක් එක්ස්ප්ලেইন කරනවා ඉස්සරහට දවසේ. එතකොට මොකද ඒක මේ ඇත්තටම අවිද්‍යාව සහගත වුණොත් කියන්නේ කාරණේ ඒ අවිද්‍යාව සහගත වුණොත් තමයි අපි මේ නිගමන ටිකට එන්නේ. ඒ කියන්නේ අවිද්‍යාවේ නිගමනයක් විදිහට තමයි මේ ටික හම්බෙන්නේ. අපිට කැමතිසේ පවතිවා කියන බලාපොරොත්තුව මේ අවිද්‍යාවේ නිගමනය. ඒ කියන්නේ ප්‍රිය ස්වභාවයකින් ලෝකේ හැම දෙයක්ම අපිට පවතිනවා කියන කාරණේ අවිද්‍යාවේ නිගමනය. අර අපි කියන්නේ සපක් ගන්න පුළුවන් කියන අදහසක් මේ අවිද්‍යාවේ නිගමනයක්. අපිට කවදාවත් විද්‍යාවේ නිගමනයකින් මේ අදහස නම් ඉන්නේ නැහැ. සපක් ගන්න කියන්නේ හම්දුනේ මේ දැන් අපි මොකක් හරි දෙයක් කරනවා. ගමනක් යනවා. ඊට අපි හිතනවා මේ ගමන ගියොත් එහෙම අපිට හොඳ ජොලියක් මම සාමාන්‍යයෙන් හොඳ ජොලියක් ගන්න පුළුවන් කියලා කියන්නේ. ඒත් එන්නේ ඒ ජොලිය ගැන තමයි සපක් කියන්නේ නැත්නම් වෙන අර්ථයක් දාන්න සපක් කියන්නේ නැත්නම් මෙතන සපක් ගන්න කියන අදහස මම අර එක කිව්වේ අවිද්‍යාසගත වුණොත් කියන කාරණේදී. දැන් අපිට ඒ ජොලිය ගන්නවා කියන එක ඇත්තටම දැන් සපක් ගන්නවා කියන අදහසින් ගිහිල්ලා නම් දක්මුනේ. ගිහින්ද හම්බුනේ. නෑ ඒක ස්පර්ශපච්චය සපක්ම වෙන්න ඒ අනේක සපක් වෙන්නම වෙයිම කියලා කියන්න බෑනේ. ඔව්. එතකොට මෙතන ඒ විපාක සැප වේදනාව දහඳුනේ සපක් ගන්නවා. ඔව් මෙතන දැන් සපක් ගන්නවා කියන තනි වචනෙම ගත්තා නම් හරි ෆ්‍රේස් එක. අපි ආ සපක් ගන්නවා කියන අදහස එන්නේ අපිට ඒක අපිට ළඟා කරගන්න පුළුවන් කියන අදහස මතනේ. ඒ වචනේම අදහස ගත්තා නම් හරි. එතකොට ඒකයි අපි මං කිව්වේ මේක අවිද්‍යාව සහගත වුණොත් කවදා හරි. ඔයා මෙන්න මේ
අදහස කියන එක ගන්නවා කියන එක සැපක් ගන්න පුළුවන් කියන අදහස අපිට ක්‍රියාත්මක වෙනවා කියන කාරණේ. එතන සැපක් ගන්නවා කියලා අපි සාමාන්‍ය ලෝක විහාරයේ පාවිච්චි කරන වචනයක් නේ. ඒ වගේම දැන් අපිට ඕක වෙන ආකාරයෙන් කියන්න පුළුවන්. ඇත්තටම සැප කියන්නේ මේ ලෝකෙ තව එක කාරණයක් විතරයි. එතකොට අපි ඒක පසුබස හඹා යනවා කියන කාරණය මේ උද්දීපනය කරන්න තමයි මේ වචනේ පාවිච්චි කරේ ඇත්තටම. සාමාන්‍ය ලෝකයා කතා කරන දේවල් නෙමෙයි. ඒක විපාක නේද සම්මත. ඔව් දැන් එක්සැම්පල් එක ඒක විපාක හැටියට නේ. ඔව් මේකේ මේ අදහසත් එක්ක ගියා නම් හරි. දැන් අපිට දැන් කවුරු හරි යවුවොත් ඔයා විපාක සපයි දැන් ඔයාට හම්බෙන සපයි වෙන් කරන ගන්නවනේ. කොහොමද වෙන් කරගන්නේ කියලා. විපාක සපයි මේ අවිද්‍යාව සපයි. අවිද්‍යාසගතව යම් කිසි සපක් විඳිනවා නම් ඒ දෙක වෙන් කරගන්නේ කොහොමද කියලා. දැන් අපිට අදහසක් විතර තියෙනවා විපාකව සැප වෙනවා කියලා. හැබැයි ඔයා ක්‍රියාත්මක වුණොත් එහෙම ඒක ගන්න පුළුවන් කියලා. එතනම ඒ අවිද්‍යාසගත වීම තිබිලා නැහැ. ඒ අදහසවත් දන්නේ නැහැ කියන කාරණේ. ඒ කියන්නේ මම එක්ස්පෙක්ට් කරනවා මේක ගන්න. එහෙමද සම්මත කියන්නේ මගේ එක්ස්පෙක්ටේෂන් එකක් තියෙනවා. ඒකම තමයි අර අපි කියන අපිට මේක වසඟිය තියෙනවා කියලා මේ දේවල් වසඟිය තියෙනවා කියන අදහස ඇතුලේ යනකොට තමයි මේ නිගමන ටික එන්නේ කියන කාරණේ කිව්වේ ඒකයි. මේවා මේ ඒ අදහසත් එක්ක එන නිගමන. ඒකයි කාරණේ. ඔව්. ඔව්. ඔව් ඒක ගෝචර වෙන්නේ නැති හින්දා තමයි අර මං කිව්වේ අපි හැම වෙලාවෙම මේකේ බලන්නට ඕනේ මේ ක්‍රියාත්මක වෙන ක්‍රමවේදය කියන කාරණේ. මොකද එහෙම නැත්නම් අපිට හැම වෙලාවෙම පේන්නේ අර ඒකේ ප්‍රතිඵලය. එතකොට අපි ප්‍රතිඵලය දිහා බලලා නම් තීරණය කරන්නේ. ඒ කියන්නේ අපිට පේන්නේ හැම වෙලාවෙම අර කෝච්චිය යනවා වගේ කාරණේ. එහෙම නැත්නම් බූරුවා ගමන යනවා කියන කාරණේ. එතකොට ඒ ගමන ඒකට හේතුව අපි දැකලා නැහැ. අන්න ඒ හේතුවයි අපි දකින්නේ. මෙතන ඒකයි කාරණේ. එතකොට ගෝචර වෙන්නේ නැත්නම් ඇත්තරම මොකද අර අපි ඉස්සරහට පොඩ්ඩක් ඒ විස්තර කතා කරනවා. ඇයි අපිට එහෙම මේ වැරදි අදහසක් ක්‍රියාත්මක වෙන්නේ හින්දාම තමයි අපි ඒ ක්‍රියාත්මක වෙන්න සිද්ධ වෙන්නේ කියලා. ඒකයි අර නිවන් මාර්ගය කියන කාරණේදී නිවන් මාර්ගයේ වඩන්න කියලා කියන්නේ. අපිට දේශනේ නැත්නම් අපිට හැම වෙලාවෙම අපි අපේ මේ විපරීතයන් විසින් ලෝකේ ගැන තියෙන වැරදි අදහස් විසින් අපි ඉදිරියට සසර ගෙනියන්න උත්සාහ කරනවා. ඉතින් මේකයි වඩන්න කියන කාරණේ වෙනම විස්තර කරන්නේ. ප්‍රතිඵලය නෙමේ අපි මෙතන බලන්න උත්සාහ කරන්නේ. කැමැත්ත කියන කාරණේ. ඒක මං අද පොඩ්ඩක් ඒක ඇත් වැඩ පිළිවෙල කිව්වහම ඒක කොහොමද බලන්නේ කියන කාරණේ පොඩ්ඩක් විස්තර කරනවා අපේ කතා බහේදී. එතකොට මම හිතන්නේ ඕකේ අදහසක් ටිකක් තව ටිකක් තීව්‍ර වෙයි. අපි ඒ කියන්නේ ඒක වෙන්නේ කෙසේද කියන අදහසනේ අපි අත්තටම බලන්නේ මේ වැඩ පිළිවෙලක් කියන කාරණේ. ඒක වෙන්නේ කෙසේද කියන කාරණේට දැන් අපි හිතනවා දැන් කැමැත්තක් හරි අකමැත්තක් හරි වෙනවා නම් අපිට ජීවිතේ හම්බ වෙනවා නම් ඒක කෙසේද අපිට සිද්ධ වෙන්නේ කියන කාරණේ බැලුවාම තමයි අපිට ඒක ගැන පුංචි අදහසක් එන්නේ. ඒකට හේතුව මතුවෙන්නේ. දැන් අපි කතා කරනවා නම් දැන් අපිට ජීවිතේ දේවල් හම්බ වෙනවා. දැන් හම්බ වෙන හේතුව මොකක්ද? ඔය කාරණේ තමයි අපි විමසන්නේ කියන කාරණේ තමයි අත්‍තරම උතන අපි මේ ඒ විමසීම තුලින් තමයි අපි මේකේ මේ සමස්ත ක්‍රියාවලිය දකින්නේ. අර දැන් චතුරාර්ය සත්‍ය කියනකොට සත්‍ය හතරක් කියනවනේ. ඇයි එකක් කියන්නේ නැතුව හතරක් කිව්වේ කියන ප්‍රශ්නේ ඉන්න පුළුවන්. දැන් දුක දකිනවා වගේම දුකට හේතුවක් දකිනවා අපි. ඒ වගේම නිරෝධයක් දකිනවා මාර්ගයක් දකිනවා. එතකොට ඒ හතරම අපිට පෙනෙනකොට තමයි මේකේ සමස්ත කාරණේ අපිට කැටිලා පේන්නේ. ඒක එකකින් එකක් පේනකොට සියල්ලම පේනවා කියන කාරණේ කියනවා. හැබැයි ඒක පේන්න අපිට මෙහෙම ලක්ෂණ හතරකුත් පෙන්눔 කරනවා. එතකොට මේ හතරම කියන කාරණය
දැකීම කියන එක වැදගත්. මොකද ඒකයි අර අපි කියන්නේ දැන් මේකේ මම දුක කියන එක දැනගත්තා කියලා කියන කාරණය, දුකට හේතුව කියන කාරණයක් මට පේනවාද කියන කාරණේ බලන්න ඕනේ ඒක ඇතුලේ. ඒ වගේම නිරෝධයත් මට ඒක අස්සෙන්ම පේනවාද කියලා බලන්න ඕනේ. මාර්ගයක් පේනවාද කියන කාරණේ බලන්න ඕනේ. දැන් එහෙම පේන්නේ නැත්නම් අපි ඒ කාරණේ විස්තර කරගෙන මදි. ඒකයි ඇත්තටම කාරණේ තියෙන්නේ. ඒකෙන් උත්තරයක් ආවොත් ඔව්. දැන් අපි කල්පනා කරොත් එහෙම අද දවසේ අපි මේ සාමාන්‍යයෙන් මේ දේවල් අපිට දැන් වචනනේ අවිද්‍යාව තණ්හාව මොනවා අරබයාද හටගන්නේ කියන අදහස විමසුවාම සාමාන්‍යයෙන් අපිට තේරෙනවා මේ අවිද්‍යාව තණ්හාව ඔය කියන කාරණේ අපිට මනසට වෙලා තියෙන තණ්හාව කියන කාරණේට වඩා පුළුල් කියලා. එතකොට මේක විස්තර කරනවා මේක මේ ත්‍රිපිටකේ නම් කියන්නේ චක්කු ලෝකේ පිය රූපං සාත රූපං වගේ විස්තරයක් තියෙනවා. එතකොට ඒක විස්තර කරන්නේ මේ අවස්ථා පෙන්වනවා ඇස කන නාසය දිව ශරීරය මනස කියලා කිව්වහම අපගේ මේ අභ්‍යන්තර සියල්ලම කැටි වෙනවා. ඒ වගේම රූප ශබ්ද ගන්ධ රස පහස ධම්ම කියන කාරණේ කිව්වහම බාහිර ලෝකේ කියලා අපි හඳුන්වන සියල්ලම කැටි වෙනවා. ඒකේ ඔය ඒ දෙකේ ක්‍රියාවලියක් විතර තමයි චක්කු විඥානේ ස්පර්ශයේ වගේම ස්පර්ශයෙන් උපදින වේදනාව කියන කාරණාත් විස්තර කරනවා. මේ සියල්ල කතා කරනකොට අපි මේ කතා කරන අභ්‍යන්තර වේවා බාහිර වේවා ඒ කියන්නේ අඩුවක් නැතුව සියලු ලෝකේ කතා කරලා ඉවරයි. එතකොට මේ ලෝකේ ඕනම එකක් මත අපිට අවිද්‍යාව තණ්හාව උපදින්න පුළුවන් කියලා කියනවා මේ දේවල් ආරම්භය. ඉතින් එතකොට බැලුවාම අපි කල්පනා කරන්නට ඕනේ අපේ දැන් ජීවිතේ අපිට ඇස කියන කාරණේ මතුනොත් එහෙම අපිට හොඳ රූපත් පේන්න පුළුවන්. ඒ කියන්නේ රූප කියන කාරණේ බැලුවා. මේ අප කැමති ඒවා අකමැති ඒවා දැන් අපේ ජීවිතේ ඔක්කොම හම්බ වෙනවනේ. එතකොට දැන් මේ දේවල් අපේ ජීවිතේ හම්බ වෙන සංසිද්ධීන් ටිකක්. එතකොට මේ සංසිද්ධීන් ටික ඇතුලේ කොහොමද මේ ක්‍රියාත්මක වීම සිද්ධ වෙන්නේ කියන කාරණේ දැක්කොතින් තමයි අපිට මේ සංසිද්ධිය හරියට විස්තර කරගන්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ දැන් මෙන්න මේක ඇතුලෙන් කොහොමද දුක සහ දුකට හේතුව විස්තර කරගන්න පුළුවන් නම් අපිට ඒ තුල අපි සාර්ථකයි අපේ ලෝකය කියන කාරණේ අප ලෝකේ මිදිය යුතුයි කියන කාරණේට පැහැදිලි උත්තරයක් හම්බ වෙනවා. අපිට ලෝකය කියන එක හරියට විස්තර කරගත්තොත් එහෙම නැත්නම් ඒක ඇතුලේ මොකද්ද දුකයි දුකට හේතුවයි කියන කාරණේ විස්තර කරගත්තොත් ඇයි ඒකෙන් මිදෙන්න ඕනේ කියන කාරණේ අපිට යම්කිසි අදහසක් ගන්නට පුළුවන්. මොකද අපිට ගොඩක් වෙලාවට ඉන්නේ ඇයි මේකෙන් මිදෙන්න ඕනේ කියන දැන් ගොඩක් කට්ටිය කියනවා නිවන් දකින්න කියන විස්තරය කරනවා. හැබැයි ඇයි ඒක කරගන්න ඕනේ කියන කාරණේ අපිට ගොඩක් වෙලාවට අහු වෙන්නේ නැහැ. ඇයි නිවන් දකින්න ඕනේ කියන කාරණේට පැහැදිලි පදනමක් ඉන්නේ නැහැ. හැබැයි දැන් මේ ලෝකයේ කියන එක අපි යම්කිසි ආකාරයකින් විස්තර කරගත්ත මෙන්න මේ ටික කියලා. දැන් මේ ටික දැක්කේ කියලා නිවන් දකින්න හිතෙන්නේ නැහැ නේ කෙනෙක්ට. හැබැයි මෙන්න මෙහෙම දෙයක් කියනවා. දැන් ලෝකයේ මත ඔයා අර අපි කලින් කතා කරා වගේ මේ අදහස ක්‍රියාත්මක කරොති. මේක වචන කීපයකින් මම විස්තර කරා මේක මට කැමතිසේ පවතිවා. මෙසේ වේවා. එහෙම නැත්නම් අපි විස්තර කරනවා නිච්චයි. සුඛයි අත්තයි සුභයි කියන වචන පාවිච්චි කරනවා. දැන් ඔය ඔක්කොගෙම කතා වෙන්නේ මේ එකම අදහස තමයි විස්තර කරන්නේ. එතකොට ඔයා දුකට හේතුවක් හදනවා කියලා කියනවා. මෙන්න මේ කාරණය තමයි එතකොට මේ දෙකේ එකතුවට අපි විස්තර මේ දෙක ක්‍රියාත්මක වෙනකොට ලෝකයේ මත මෙන්න මෙහෙම අදහසක් ක්‍රියාත්මක වෙනකොට ඔයා දුක කියන කාරණය ගොඩනගනවා කියලා කියනවා. ඔන්න ඕකටයි චතුරාර්ය සත්‍ය අපි දුක කියලා කියන්නේ. මෙන්න මේ කාරණයට තමයි අපි අවිද්‍යාව තණ්හාව එහෙම නැත්නම් දුකට හේතුව කියන්නේ. ඔන්න ඔය එතකොට දුකට හේතුවේ ප්‍රතිඵලයක් විදිහට දුක උදා වීම සිද්ධ වන්නක් නෙවෙයි. ඒ ගැන කාටවත් ප්‍රශ්නයක් නැහැ. මම හිතන්නේ යමකට හේතුවක් ඇදුවොත් ඒක ප්‍රතිඵලය ලැබීම අපිට සිද්ධ වන්නක්. ඉතින් මේ කියන එක වචන දැන් ගොඩක් වෙලාවට දුක්ඛාර සත්‍ය කියලා කියනවා. මේක විස්තර කරගන්න. මේක දකින්න ප්‍රඥාව. ඒ වගේම මේකෙන් හැදෙන ගොඩනැගෙන දේ උපාදානස්කන්ධය කියනවා, කෙලෙස් තුක කියනවා. අපි අර එදත් කතා කරා ඇලීම, ගැටීම, මුලා වීම කියන කාරණා, රාග, දේශ, මොහ කියන වචන වලින් පාවිච්චි කරනවා. දැන් මෙන්න මේක තමයි අපි බුද්ධ ශාසනය කතා කරනවා නම් දුකට හේතුව කියලා විස්තර කරන්නේ. මේක තමයි දුක කියලා විස්තර කරන්නේ. මෙන්න මේ කාරණේ අපි හරියට දැනගන්න ඕනේ. නැත්තම් අපි ගොඩක් වෙලාවට සමාල්ලාවට අපිට දෙයක්
මේ දුකක් කෙනෙකුට කායික එහෙම නැත්නම් මානසික වෙන දුකට අපි දුක කියලා විස්තර කරන්න උත්සාහ කරගෙන තියෙනවා. ඉතින් එතනින් එහාට ගිහිල්ලා මේකේ මේ දුක කියන එක හදන ක්‍රමවේදය කියන එක බැලුවාම අපිට තේරෙනවා මෙන්න මේ කාරණාවලින් විස්තර වෙන සියල්ල දුකයි කියලා. අන්න ඒකයි අර අපි දුක කියලා විමසනකොට අපිට මේ මුළු ලෝකෙම අපිට කැටි වෙලාද කියලා අපේ ඇතුලේ විමසන්නට ඕනේ. ගොඩක් වෙලාවට සමහරවිට අපිට දුක කියන එක ලෝකෙන් භාගයයි. සැප තියෙනවනේ විදින්න කැමති දේවල් තියෙනවා අපිට සමහරවිට. එතකොට අපිට දුක නැහැ. එතකොට ඒ කාරණේදී පොඩ්ඩක් විස්තර කරගන්නට ඕනේ. මේ අපි දුකයි කියලා තියෙන්නේ ලෝකෙන් භාගයකටද නැත්නම් සියල්ලටමද කියලා. එතකොට මෙන්න මේ කාරණේ විස්තර කරගන්නකොට අපිට තේරෙනවා මොකටද අපි කොහොමද අපි දුකට හේතුව හදලා තින්නේ? ඒකේ ප්‍රතිඵලයක් විදිහට දුක ලැබෙන්නේ කියන කාරණය. එතකොට මෙන්න මේක මම තව ආකාරයකින් විස්තර කරන්න ගත්තා. දැන් මම කියවනේ ලෝකය කියන එක මෙන්න මෙහෙම විස්තර කරනවා කියලා. දැන් මේක තව ආකාරයෙන් දාම විස්තර කරනවා ලෝකයේ තියෙන සියල්ල සංකත කියලා. මේ වචනේ ටිකක් හුරු මදිය ඇති කට්ටියට සමහරවිට සංකත කියන්නේ ඕනම සකස් කිරීමක් ඕනම දෙයක් ලෝකේ ඇහක් කනක් ගත්තත් රූපයක් ගත්තත් ඕනම දෙයක් ගත්තත් ඔය අපි අර ඉස්සෙල්ලා කතා කරපු සියල්ලම සංකතයක් කියන කාරණයට ලඟු වෙනවා. එතකොට මේ ලෝකේ ඕනම දෙයක් ගත්තොත් සංකතයක් කියන කාරණේ විස්තර කරගන්නට පුළුවන්. ඕක එතකොට අපි පාවිච්චි කරන පොදු වචනයක්. එතකොට සංකතයක් කියන එකේ ලක්ෂණ තුනකින් විස්තර කරනවා. ඒක දැනගත්තාම ඔයගලන්ට තේරෙනවා මේ ඇයි මේකට මේ කියන්නේ කියලා මෙහෙම. එතකොට සංකතයක් ඉපදීමකින් යුක්තයි. ඒ වගේම සිටියුගේ අන්නතාවය. ඒ කියන්නේ ඒ සිටින ස්වභාවයේ වෙනස් වීමක් හැම වෙලාවෙම පත් වෙනවා. ඒ වගේම වෙනස් වීමකින් යුක්තයි. ඔන්න ඔය තුනකින් විස්තර කරගන්නට පුළුවන් නම් ඕනම දෙයක් අපි ඒකට සංකතයක් කියනවා. මේ වචනේ බරුණාට අදහස ගත්තා නම් අපිට මේකේ තේරෙනවා යමක් ඇතිවීමක් තියෙනවා. ඒක වෙනස් වීමක් පවතිනවා. ඒ වගේම ඒක වෙනස් වෙනවා. ඕක අපේ ජීවිතයටත් පොදුයි. අපේ මේ අත්තම්මල කීයත්තලගේ ජීවිතවලටත් පොදුයි. ඊට පස්සේ ළමයින්ටත් පොදුයි. ඒ වගේම මේ වගේ ෆෝන් එකක් ගත්තත් එහෙම පොදුයි. ඊට පස්සේ වතුර වීදුරුවකටත් පොදුයි. ඔය සජීවී වේවා අජීවී වේවා මේ සියල්ලටම මේ පොදු කාරණා මේ කතා කරන්නේ. එතකොට මෙහෙන් බැලුවාම ලෝකේ ඕනෑම එකක් සංකතයක් ඒක ඉපදීමකින් යුක්තයි. සිටියෙකුගේ වෙනස් වීමකින් මේ අන්‍යතාවයකින් යුක්තයි. වෙනස් වීමකින් යුක්තයි කියලා විස්තර වෙන එක හරි සාධාරණ නෙන්නේ. දැන් ඔක දිහා බැලුවාම හිතෙනවනේ ඇයි දුක කියලා නේ. ඕනම දෙයක් ගෙවිලා යනවනේ නේ. දැන් සංකතේ දිහා බැලුවාම දැන් ඕනම එකක් හටගත්තොත් ඕනම දෙයක් අපි කියන්නේ අනේ ගෙවිලා යනවනේ අනේ මැරිලා යනවනේ වෙනසිලා යනවනේ. ඔන්න දුකයි කියලා අපි ගොඩක් අහලා තියෙනවනේ විස්තරي. එහෙමනේ අපි නිකන් දුක කියන එක අපේ කනට අර අපි කියන්නේ පත්‍යම් කරගෙන තියෙන්නේ. එතකොට අපි දුකයි කියලා දෙන්නේ සංකතේ ලක්ෂණ ටික දැකලානේ. එතකොට සංකතේ ලක්ෂණ ටික විතරක් දැක්කට අපිට දුකයි කියන්න පුළුවන්ද කියන කාරණයට වඩා එතකොට දැන් අපේ ජීවිතයේ සමහර සංකත තියෙනවා අපිට එහෙම දුක නැති. එතකොට අපි සංකතයේ විතරක් ගැන කතා කරනවා නම් යමක ඉපදීම සමහරවිට ළමයික ඉපදීම සතුටක් වෙන්නත් පුළුවන් දුකක් වෙන්නත් පුළුවන් කෙනෙක්ට. ගොඩක් වෙලාවට අම්මලාට හරි සතුටුයි ළමයික ඉපදීම. එතකොට යමක ළමයා වැඩෙන එක ගැන සමහරවිට සතුටුයි. ඒ වගේම දැන් සමහර අම්මලා කියනවා මූ පොඩියට හිටියනම් කොච්චර හුරතල්ද කියලා කියනවා. එතකොට වැඩෙන එක ගැන සමහරවිට සිටියුගේ වෙනස් වීම ගැන දුකයි සමහරවිට. ඉතින් ඔය වගේ එක විදිහ වලින් අපිට වෙනස් මේ සංකතේ විතරක් වෙන වෙනම බැලුවොත් එහෙම දැන් ඒකේ ලක්ෂණ ටික වෙන වෙනම බැලුවොත් සැප දුක විස්තර කර ගන්නට පුළුවන්. එතකොට ඒ කියන කාරණේ මේ සියල්ල සංකතයේ සමස්තයක් විදිහට දුකයි කියන්නේ කියන කාරණේට සාධාරණ නැහැ. ඒකට එකයිනේ. දැන් සංකතයක් දුකයි කියලා කියන්න අපි ඒ ක්‍රමවේදයෙන් නම් අපි කියන්නේ. ඒක සාධාරණ නැහැ. හැබැයි අපිට සංකතයකට හේතුව බැලුවාම අපිට තේරෙනවා මේක දුකයි කියන්නේ කියලා.
ඒකට අපි මෙච්චර වෙලා කතා කරපු කාරණේම දිගුවක් අරගන්නවා. අපි කතා කරන්නේ දැන් මේ අපිට හම්බෙලා තියෙන මේ හැමදේම අකමැතිසේ පවතින දේවල්. එහෙම නැත්නම් කැමතිසේ පවතින නැති දේවල් ටිකක් කියන කාරණේට යම්කිසි අදහසක් අපි අරගත්තා පසුගිය සතිවල කතා බහ තුල. එතකොට අපි ඒකට විස්තරයක් කරනවා. මේක අපි මේකට තව වචනයක් කියනවා. අපි දුක්ඛයක පත් වෙලා ඉන්නේ කියලා. දැන් ඔක්කොම කැමතිසේ නැත්නම් ටිකක් අර පොඩ්ඩක් තියෙන දුක කියන කාරණේ ඒක ඇතුලේ පෙන්නනවා. එතකොට ඒකට පාවිච්චි කරන වචනේම තමයි අපෝ දුක්ඛයක් තියෙනවා කියන කාරණේ. එතකොට එහෙම දේවල් ගොඩක් මත නිකන් හිතන්න. ඔයා හිතනවා නම් ආපහු මේ කැමතිසේ පවතිවා කියලා ඔයාගේ පැත්තෙන්. ඔයා එහෙම හිතනවා නම් ඒක ඇත්තටම කවදාවත් සිද්ධ වෙන්නේ නැහැ. අර කැරක්ටර්ලේ පස්සෙන් යනවා වගේ ඇත්තටම ඒක අපි කරනවා. ඒකට වචනයක් කියනවා සංකාර දුක්ඛයක් ගොඩනගනවා කියලා. යම් කිසි සකස් කිරීමක් කරනවා අපි ඇතුලෙන් සිතුවිල්ලක් විදියට. හැබැයි ඒක තුල ගොඩනගන්නේ යම් කිසි දුක්ඛයක්මයි. මොකක්ද ඒක සංකාර දුක්ඛයක් කියලා විස්තර කරනවා. ඒ වගේම දැන් මේ ගොඩනගන දෙයටත් උරුම මේ කැමතිසේ නොපවතින ස්වභාවයකට ලක්වීමමයි කියලා කාරණේ පෙන්වනවා. ඕකට අපි වචනයක් විදිහට කියනවා දහමේ විපරිණාම දුක්ඛයක්මයි ඒකට උරුම කියලා. දැන් මේ තුනේ අදහසක් විදිහට ගත්තොත් එහෙම අපි බැලුවොත් අපි පතිත වෙලා ඉන්නවා අකමැතිසේ ගොඩක් පරිහරණය කරමින් ඉන්නවා. නිකන් මේ කාරණා නිකන් මෙහෙම හිතුවොත් හරි. දැන් අපිට අකමැතිසේ පවතින ටිකක් තමයි පරිහරණය කරමින් සිටින්නේ. එතකොට ඒක තුල අපි හිතනවා මේක කැමතිසේ පවතී කියලා. හැබැයි එහෙම පවතින්නේ නැති ස්වභාවයක්මයි තියෙන්නේ. එතකොට අපි ගොඩනගන්නේ දුක්ඛයක්ම තමයි. එතකොට ඒ ගොඩනගන දෙයට උරුම මොකක්ද? එහෙම අකමැතිසේ පවතින ස්වභාවයකට පත්වීමමයි. ඔන්න ඔය ආකාරයෙන් දුක්ඛේ සංඛාර දුක්ඛේ විපරිණාම දුක්ඛේ කියන විස්තරය කරනවා. මේක මම කරේ අපි පෙර උගත් පාඩම් ආරම්භය තමයි මේ විස්තරය කරේ. මේකේ මොනවා හරි නොතේරෙන කැලලක් තියෙනවා. මොකද තේරුම් ගන්න. ඒක අපි කලින් කතා කරන්නේ මේ මෙහෙම අකමැතිසේ අර කැමතිසේ නැහැ කියන්නේ ඇයි අපි දැන් යම් කිසි සකස් වීමක ප්‍රතිඵලයකට අපි කියනවා නම් කැමතිසේ පවතිනවා කියලා. ඒක අඥානය කියන කාරණේ ගත්තා. ඒ තුලින් අපි විස්තර කරා ඒ සංසිද්ධිය හේතුවෙන් මේක කැමතිසේ පවතින නැති ස්වභාවයක්මයි දරන්නේ කියන අදහස. දැන් ඒ අදහස තව දුරටත් පොඩ්ඩක් මේ අපි කියන්නේ අර එලබරේට් කරනවා කියලා. දැන් මේක තව ටිකක් දිගාරිනවා මෙන්න මේ අවස්ථා තුනකට. මේ අවස්ථා තුන මේ සාමාන්‍ය ජීවිතේ අපිට හම්බෙලා තියෙන ටිකයි අපි හිතන එකයි අපිට ආපහු ඒ හිතනින්ද ලැබෙන ටිකයි. ඔන්න ඔය කාරණේ විදිහට විස්තර කරගත්තොත් නිකන් සාමාන්‍ය එක මොකද්ද මේ කියන අදහස කියන කාරණේ ගන්න පුළුවන්. එතකොට දැන් අපි මේකට මෙතුන් දුක්ඛතාවය කියලා කියනවා. සත්‍ය පදිත වෙලා ඉන්නේ වෙන්න මෙහෙම දුක් තුනක් උඩ කියලා. දුක්ඛයක ඉඳගෙන සංඛාර දුක්ඛයක් ගොඩනගමින් ඒක විපරිණාම දුක්ඛයකට පත්වීම සිද්ධ වන්නක් කියන්නේ. ඒක ඇත්තටම මේ කැමතිසේ නැහැ කියන අදහස මතම විතරයි ඔයාලට විස්තර කර ගන්න පුළුවන්. සමහර කෙනෙක්ට හිතෙන්න පුළුවන් මේක ප්‍රතිඵලය බලලා නැවත විස්තර කර ගන්න පුළුවන් කියලා. මේක මේ ඇත්ත සිදුවීම බලලා මේ ගන්නට ඕනේ. එතකොට මේකේ ප්‍රශ්නේ මොකද්ද කියන එක මම පෙන්නනවා. එතකොට අදහසක් එයි. දැන් අර අපි කලින් කිව්වනේ සංකතයේ ලක්ෂණ තුනක්. උත්පාදයේ ඒ වගේම තීවසඤ්ඤ දත්තේ වය කියලා. ඒ කියන්නේ මේ වචන තුනක් විදිහට කිව්වට අර ඉපදීමයි වෙනස් වීමයි වැයවීමයි කියන කාරණා. ඔන්න ඔය කාරණා තුන විස්තර කරනවා කොහොමද සිද්ධ වෙන්නේ කියන කාරණේ සහ ඒකේ ලක්ෂණය මොන වගේද කියලා. එතකොට අපි නැවත මේ සංඛාර දුක්ඛයක් ගොඩනැගීම කියන කාරණයම තමයි යම් කිසි සංකතයක ඉපැත්මක් කියලා කියන එක විස්තර කරනවා. එතකොට සංකතය උදා වෙන්න හේතුව බැලුවොත් එහෙම අපි ආපහු මේ කැමතිසේ නැති ස්වභාවයෙන් හින්දාම තමයි සංකතේ කවදා හරි අපිට උදා වෙනවා නම් උදා වෙන්නේ. මම කිව්වේ සංකතයට හේතුව බැලුවොත් මොකද්ද කියලා. එතකොට සංකතයට හේතුවක් කැමතිසේ නැති එකක් කැමතිසේ
තියෙනවා කියලා පරිහරණය කරන්න පුළුවන් අදහසමයි කියන විස්තරය මෙන්න මේ කාරණාව තුළින් අපිට අරගන්නට පුළුවන්. මේක මම ඒකයි කිව්වේ දැන් සංකතය කියන කාරණේ ගොඩක් කට්ටිය කියන එක විස්තර කරනකොට සංකතයේ බාහිර ස්වરૂපය සංකතයේ ප්‍රතිඵලය බලලා විස්තර කරනවා. මොකද්ද ප්‍රතිඵලය? සංකතයේ ප්‍රතිඵලය ඉපත්මක් තියෙනවා, ගෙවියාමක් තියෙනවා, මේ වෙනස් වීමක් තියෙනවා, වෙනසීමක් තියෙනවා කියලා. හැබැයි ඒක සිද්ධ වෙන ක්‍රියාවලිය බැලුවොත් එහෙම. වාට තේරෙනවා සංකතයක් හටගත්තේ අපි මේ කැමතිසේ නැති ටිකක් කැමතිසේ අරගන්න හදපු උත්සාහය නිසා කියලා. ඒ කියන්නේ මේ අවිද්‍යාවේ ප්‍රතිඵලයේ හින්දාම කියලා. එහෙම නැත්නම් අවිද්‍යාව තණ්හාවක ප්‍රතිඵලයේ හින්දාම තමයි අපි මේ සංකතයක් ගොඩනගන්නේ කියලා. අර ඔන්න ඔය කාරණාවයි කිව්වේ අපි මෙන්න මේක සිද්ධ වෙන්නට හේතුව බැලුවොත් අපිට තේරෙනවා අපි මේ ගොඩනගන්නේ හරි ලාමක දෙයක් කියලා ලාමක අදහසක් මත ඉඳගෙන. මොකද්ද ලාමක අදහස? නැවතත් අර මේ කැමතිසේ පවතිනවා කියන අදහස ක්‍රියාත්මක වීම. එන්නේ අදහස ක්‍රියාත්මක වෙනකම් ඔයා මේ සංකතයක් නිර්මාණය කරනවා. එතකොට සංකතේ කොහෙන් බැලුවා? ලාමක සිතුවිල්ලක් මතමයි ක්‍රියාත්මක වෙලා තියෙන්නේ. ඒක ප්‍රතිඵලයක්. ඔන්න ඕක මට කියන්නට උවමනා වුණේ. ඒ කියන්නේ අපි ලෝකේ මොකක් හරි බිහි කරලා තිනවා නම් බිහි කරලා තියෙන්නේ. මෙන්න මේ කැමතිසේ පවතිනවා කියන ඉන්ධනේ හින්දා කෝච්චියට දාපු. එහෙම නැත්නම් කැමතිසේ පවතිනවා කියන අර දිට්ඨිය බූරුවගේ ක්‍රියාත්මක වෙච්ච. ඔන්න ඔය වගේ අපිත් මේ කැමතිසේ පවතිනවා කියන අදහස ක්‍රියාත්මක වීම හින්දාම තමයි අපේ ලෝකේ කවදා හරි අපිට යමක් ලැබිලා තියෙන්නේ. ඒක ඇස වේවා, රූපේ වේවා, පරිහරණය කරන ඕනම දෙයක් වේවා අපිට ලැබිලා තියෙන යම් කිසි දෙයක් සංකතයක් නම් සකස් කිරීමක ප්‍රතිඵලයක් නම් ඒකට හේතුව මෙන්න මේ අවිද්‍යාව කියන කාරණය. අවිද්‍යාව තණ්හාව කියන කාරණය තමයි මේ විස්තර කරන්නේ. එතකොට කවදා හරි ඒ අවිද්‍යාව තණ්හාව නිසාම තමයි අපට අරම භුක්තියක් විඳින්නට සිද්ධ වෙලා තියෙන්නේ. මේ වචන වලට බය වෙන්නේ නැතුව ඇත්තටම අදහස ගත්තා නම් මට හිතෙනවා මේ අපිට මේකෙන් කියන්න හදන කාරණේ පේන්නම කරනවා කියලා. දැන් බුද්ධ වචනයක් තියෙනවා සංකතයි කියලා හරි ලාමක විදිහට කියනවා. යමක් සංකතයි පටිච්චසමුප්පන්නයි කය ධම්මයි වය ධම්මයි කියලා. දැන් එතනොත් මේ චතුරාර්ය සත්‍ය මතු කරලා පෙන්නනවා. දැන් අපිට ඇත්තටම දැන් මේ සංකතය කියන කාරණේ හරියට විස්තර කරගත්තොත් අපිට ඒක ඇතුළේ චතුරාර්ය සත්‍ය මතු කර ගන්නට පුළුවන්. මම ඒකයි මේ පෙන්눔 කරන්නේ සංකතයක් කියන කාරණේ දිගහැරීම මොන වගේද කියලා. සංකතය අපි විස්තර කරගත්තා ඉපදීමක් කාරණා තුනකින් යුක්තයි. ඒ කාරණා තුනටම හේතුව අන්තිමට බැලුවාම ඒ ලක්ෂණය කියන කාරණේ සංකත තුනේම ලක්ෂණය කියන කාරණේ බැලුවොත් විස්තර කරගලා ඒ තුනම මෙන්න මෙහෙම ලාමක ඉපැද්දීම. ඒ කියන්නේ ඉපදීමත් ලාමකයි. ඒ වගේම වෙනස් වීමත් ලාමකයි. මරණයට වෙනසීමට මත් ලාමක දෙයක්. මොකද කැමතිසේ නොපවතින දෙයක් කැමතිසේ පවතිනවා කියන අදහස ක්‍රියාත්මක කිරීම මත සිද්ධ වෙච්ච දේවල් වල ප්‍රතිඵල. මේ කාරණේ කොච්චර දුරට ප්‍රශ්න යොමු කරන්න ඕන. දැන් සංකතේ මෙහෙමයි. ඔතන කතාව විස්තර කරගන්න දැන් වෙනස් වීම කියන එක කතා කරනකොට දැන් ඒකේ ලක්ෂණය බලන්න ඕනේ. තියෙන ස්වභාවය වෙනස් ස්වභාවයකටපත් වීම කියන කාරණේ. ඔන්න ඔය පැත්තෙන් තමයි එතකොට අපිට එනවනේ ඒ කියන්නේ අර ගැටීමක ප්‍රතිඵලයක් වගේ කියලා. දැන් තියෙන දේ වෙනස් වෙනකොට අපිට හිතනවා මේක ගැටීමක් වගේ අදහසක්. ඔන්න ඔය පැත්තෙන් තමයි දුක්ඛ දුක්ඛතාව විස්තර කරන්නේ. දැන් වැයවීම කියන්නේ ඒක දැන් ඒ කියන්නේ අර පරිණාමයේ වෙනස් වීම කියන කාරණේම විස්තර කරගන්නවා තමයි. හැබැයි දැන් ඒකේ ලක්ෂණය එන්නේ. ඒකේ ලක්ෂණයක් නෙමෙයි එතන කතා කරන්නේ. ඒක අපි කියනවා විපරිණාම ස්වභාවයෙන් යුක්තයි කියන කාරණේ. හැබැයි මෙන්න මෙහිමයි. දැන් ඕක අර වචන තුනක් වුණාට දැන් මේ තුනේම මම
ඒකයි අර අදහසක් විදිහට කිව්වේ. දැන් මේකේ පෙන්වුවොත් එහෙම දැන් මේ කතා කරලා තියෙන තුනම කැමති නෑ කියන එකනේ. දැන් මේ කැමති නෑ කියන විදිය තුන් ආකාරයකින් කියපු විදියන්නේ. මේක පොඩ්ඩක් කියවල බලුවොත් ඉන්නේ. දැන් අපිට දැන් එකම දේ නිකන් රවුන්ඩ් කළා වගේ අදහසක් තියෙනවා. ඇත්තටම එහෙමම තමයි තියෙන්නේ. ඒ කියන්නේ අපිට හැබැයි මේක අවස්ථා කීපයක්. ඔන්න ඕකයි කියන්නේ. එකම දේ අවස්ථා කීපකින් විස්තර කරලා තියෙනවා. දැන් අපිට හම්බෙලා තියෙන්නේ ඔක්කොම කැමති නැති දේවල් මේ වෙලාවේ පරිහරණය කරන දේවල් බලලා අපිට කියන්න පුළුවන්. දැන් එහෙම ගොඩක් මත කැමතිසේ පවතිනවා කියලා හදනවා කියන අදහස ක්‍රියාත්මක කරොත් හැබැයි කොහොමද කැමතිසේ නැති ස්වභාවය නැති. එතකොට එතනක් පෙන්වන්නේ කැමතිසේ නැති එකම තමයි. හැබැයි ඒක ගොඩනගන සකස් කරන අර්ථයෙන් සංඛාර දුක්ඛය කියලා. හැබැයි ඒ ගොඩනගන දෙයකට උරුම වෙන දේ කැමතිසේ නැති ස්වභාවයම තමයි. හැබැයි ඒක අර ඒකට ක්‍රියාත්මක වෙන එහෙම නැත්නම් ඒක ලැබෙන උරුමය ගැන මෙතන කතා කරන්නේ. එතකොට මේ තුනක් විදිහට කතා කරාට එකම අදහස තමයි අපි දෙන්නේ. හැබැයි අර අවස්ථාව විදිහට පොඩි වෙනසක් තියෙනවා. එතකොට මේ දුක්ඛ දුක්ඛය කිව්වත් සංඛාර දුක්ඛය කිව්වත් විපරිණාම දුක්ඛය කිව්වත් ඒකේ අදහසක් විදිහට තියෙන්නේ මේ කැමතිසේ නැති ලෝකේ කැමතිසේ ගන්න දඟලන උත්සාහය. එතකොට සංකතයක් කියලා තනි වචනයෙන් කෙනෙක්ට බලන්නත් පුළුවන් කැමතිසේ නැති ස්වභාවය කියන කාරණේ. මේකේ මේ ලක්ෂණ තුන විස්තර කරගත්තා. අපිට බලන්නට පුළුවන් කැමතිසේ නැති ස්වභාවයම තව ටිකක් ඩීටේල් කරලා. දැන් ඒකම තමයි අනිත් පැත්තට බලුවොත් එහෙම ওই පටිච්චසමුප්පන්නයි කියන වගේ කාරණා කිව්වම තියෙන්නේ. දැන් පටිච්චසමුප්පන්නයි කියන එක අපිට පේන්නේ හැම වෙලාවෙම කොහොමද මේ ජාති ජරා මරණ සිද්ධ වෙලා යන ඔන්න දුකයි කියලා අපි හිතනවා. එතකොට ඒකේ ලක්ෂණ ටික බලලා මේකේ මේ මම අර ඒක කිව්වේ ඒකේ ප්‍රතිඵල ටික බලලා මේ විස්තරي කියලා තියෙනවා. ඔන්න දුකයි කියලා. අපි එහෙම නෙමෙයි. ඒකටත් හේතුව මොකක්ද කියලා බලුවාම. පටිච්චසමුප්පාදේ. මෙන්න මේ වගේ දැන් සංකතේ හේතුව සංකතය කියන එකේ ලක්ෂණය කිව්වට දැන් ඒකේ ක්‍රියාත්මක වෙන ස්වභාවය කියන එක විස්තර කරේ ඔන්න ඔය අර්ථය. දැන් පටිච්චසමුප්පාදේ ක්‍රියාත්මක වෙන ස්වභාවය කියන කාරණේ බැලුවාම කියන්නේ මෙන්න මේ සංකතේ ක්‍රියාත්මක වෙන ස්වභාවය කියන කාරණේ වගේ තමයි. ඒතකොට ක්‍රියාත්මක වෙන ස්වභාවය දැක්කහම අපිට ඒක තේරෙනවා කැමති නැහැ කියන අදහස. ඔන්න ඕකම තමයි අර මට ඉස්මතු කරන්න උනේ. ඒකේ දැන් අර පටිච්චසමුප්පන්න එකම ගොඩක් කට්ටිය හිතනානේ දැන් ඒකේ පෙළ බලලා අපිට අදහස ගන්න පුළුවන් කියලා. ඒ පෙළ බැලුවට එන්නේ අපිට හැම වෙලාවෙම ඒකේ ප්‍රතිඵලය ගැන අදහසක්. හැබැයි මේකේ ක්‍රියාත්මක වෙන විදිහ දැක්කොත් එහෙම නැත්නම් මේකට අර හේතුව කියන කාරණේ දැක්කාම කැමති නැති එකම තමයි ප්‍රශ්නේ කියන අදහස එනවා අපිට. ඒක සංකතයක් ඒකම තමයි සංකතයි කියන කාරණේ මේ අනිත්‍යයි සංකතයි කියන කාරණේ මම ඉස්සරහට පෙන්නන්න. ඒක පොතේ පෙන්නලම තියෙන්නේ. කෙනෙක්ට සංකතය කියන කාරණේ හරියට විග්‍රහ කරගත්තොත් තමන්ට මේක වශයෙන් නෑ කියන කාරණේ සම මේක මේ චතුරාර්ය සත්‍යෙම පිළිබිඹු වෙන්න පුළුවන් කාරණයක් කියන ඉස්තරේ කියනවා. මේ ලාමකයි කියන කාරණේත් ඇත්තටම දැන් ඔය ගම්වල දැන් මේ ලෝකේ ලාමකයි කියන අදහස කියන එක අදහසක් විදිහට කාට හරි කියොත් එහෙම ලාමක දේවල් අපි රැස් කරගන්න තියාගන්න පරිහරණය කරන්න කැමතිද කියන අදහස යන්නේ නැහැ. දැන් ලාමක දෙයකට අපි එහෙම මේ වටිනාකමක් දෙන්නේ නැහැ. ලාමක දේවල් ලෝක ඔන්න ඔය වගේ මේ ලෝකේ සියල්ලම මෙන්න මේ අර්ථයෙන් මේ අදහස ගන්නට ඕනේ කියන කාරණේ ඔන්න ඔකයි වැදගත්. මේ මේකේ අපි මේ වචනකින් කිව්වට වචනෙන් කියන්නේ අදහස. දැන් මේ ඔය ලාමකයි කියන කාරණේ තමයි ඇත්තටම සංඛාර දුක්ඛතයි දුක්ඛතයි කියන්නේ. එහෙම බලුවොත් තමන්ගේ පැත්තෙන් ඊට පස්සේ ඔය දුක්ඛ මේ අර්ථයෙන් කොහොම බැලුවත් සංකතේ කොතන බැලුවත් ලාමකයි. සංකතේ සමස්තයක් විදිහට කොහොමද ලාමකයි? ඒ කියන්නේ අපි මොකක් හරි බිහි කිරීමක් සකස් කිරීමක් තියනවා නම් ඒක වෙහෙසක ප්‍රතිඵලයක්ම තමයි. මොකද්ද වෙහෙස? අවිද්‍යා සංගත වෙහෙස. ඔන්න ඕකයි පොඩ්ඩක් මතු කරන්නට ඕමනා වුණේ මේ කාරණේ මේ පුලතරම් ප්‍රශ්න කරන්න මොන හරි තියෙනවා. මොකද මේක විසඳ ගැනීම ඉතාමත් වැදගත්. ඒ තමන්ගේ ඒක උපදින හින්දා නෙමෙයි දුක. ඒකයි කරාව. ඒකට මේක ඒක සකස් වෙලා තියෙන්නම අර කැමතිසේ නැති ස්වභාවයක් තියෙන ලෝකයක් තියෙනකොට අපි ඒකේ ධර්මතාවය පිළි අරගන්න නැතුව ඒක ඉක්මවා ගිහිල්ලා මේක කැමතිසේ ලබන්න පුළුවන් කියන අදහස ක්‍රියාත්මක කිරීම හින්දායි
අන්නේ මේ කාරණේ එන්නේ කියන පැත්තනුයි අපි විස්තර කරන්නේ. ඒ ගොඩනගන අර්ථයෙන් දුකයි කියලා. මේක මේ වචන වලට බය වෙන්නේ නැතු මම අර ඒක කිව්වේ දැන් මේක මේ සංගතයක් කියන ඉපදීම මේ වෙනසීම රහ ඒක වෙනස් වීම කියන කාරණේ කාටත් තේරෙනවා. දැන් මේ ලක්ෂණ තුන විස්තර කරලා තිනවා මම විශේෂයෙන්ම කියන්නේ මේ ලක්ෂණ තුන බලලානේ අපි ගොඩක් පුරුදු වෙලා තින්නේ දුකයි දුකයි කියන්නේ. ඒ ලක්ෂණ තුනටම හේතුව බැලුවාම අපිට තේරෙනවා ඇයි දුක කියලා. එතකොට ඒක කොහොමද දුකයි? අන්න ඒ දුකයි අපි දැනගන්න ඕනේ. මෙන්න නැතුව මේක ලක්ෂණ තුන හින්දා දුකයි කියනවා නෙමෙයි. එතකොට අර සංකතයි කියන වචනේ කියද්දී ඒ අපි පෙන්눔 කරන්නේ අන්න මේ සමස්තය සංකතයක් පෙන්වනවා සංකතයේ හේතුවක් පෙන්වනවා එහෙම සංකතයේ නිරෝධයක් පෙන්වනවා මාර්ගයක් පෙන්වනවා. ඔන්න ඔහොමයි සංකතයි කියනවා නම් දෙයකට අපි කියන්න පුළුවන්. දැන් මම අර අපි කියන්නේ දැන් මම නම් ඒකේ ඔක්කොම ටික දන්නවා කියලා දැන් අපි නම් එයාව හොඳටම දන්නවා කියලා වගේ විස්තර කරනකොට දේවල් අපි එහෙමනේ කියන්නේ මෙයා එයාව අපි හොඳටම දන්නවා. එතකොට හොඳටම දන්නවා නම් හොඳටම දැනගන්න විදිය තමයි මේ පෙන්눔 කරන්නේ. ඒකට හේතුව දන්නවා නම් වා මේ ඒ වගේ මේක දන්නවා නම් ඒකේ නැති කරන විදිය දන්නවා නම් ඒක නැති කරන මාර්ගය දන්නවා නම් අන්න ඒක වා හොඳටම දන්නවා. ඔන්න ඕකයි සත්‍යවාදී කියන කාරණයෙන් පෙන්වන්නේ දුක ගැන. ඔය දුකේ කාරණා හතරම වා දන්නවා නම් ඔන්න දුක කියන එක වා අඩුවක් නැතුව අර දැනගෙන. එතකොට දුක නැති කිරීමත් කොහොමද කරන්න කියන එක දන්නව මාර්ගයක් දන්නවා. නැත්තම් අර දුක විතරක් විස්තර කරලා මේක පික්චර් එකේ ඉන්නේ නැහැ ඒකයි වැඩි. ඒක අදහස ආවද කොහොමද? අවසරයි ස්වාමීන් වහන්සේ කියන්නේ සරල සිංහලෙන් කිව්වොත් මේ අවිද්‍යාව නිසා තමයි මේ සංකත හැදෙන්නේ. ඒකද ඔය කියන්නේ අවිද්‍යාව තමයි මූලය. ඒකයි. ඒ කියන්නේ අවිද්‍යාව තණ්හාවම තමයි මේක අර අපි කියන්නේ මේක එනර්ජයිස් කරන වැඩ පිළිවෙල. ඒකයි දකින්න ඕනේ. අන්න ඒකයි. ඒ කාරණේ තමයි විස්තර කරගන්න ඕනේ. ඒක කොහොමද දකින්නේ ස්වාමීන් වහන්සේ? ඒකට තමයි අපිට පෙන්වන්නේ සංකතයක ලක්ෂණ ටික. ඒ කියන්නේ දැන් අපිට කොහොමද අවිද්‍යාව කෙසේද කියන එක විස්තර කරගන්න තියෙන හැම වෙලාවෙම මොන වගේද කියලා වගේනේ. දැන් ඒකට තමයි අපි පටිච්චසමුප්පාදයක් දකින්නේ. කොහොමද ඒක සිද්ධ වෙන්නේ කියන කාරණේ. කෙසේ වේද කියන කාරණේ. දැන් කවුරු හරි අහන්න පුළුවන් මේ මං සංකතයක් නිසාද දුක කියලා. සංකතයක් නිසා කියලා හින්දා නෙමෙයි අපි දුකයි කියන්නේ. සංකතය මෙන්න මේ වගේ. ඒක ලාමකයි. ඒකට සංකතයි කියලා කියන්නේම දුකයි කියන කාරණේම තමයි කියන කාරණේ. අපි මේ කියන්නේ. ඒ කියන්නේ ඒක නිසා දුකයි කියනවට වඩා ඒ කියන්නේම දුක් පොදියක්. පටිච්චසමුප්පන්නයි කියලා කියන්නේම දුක් පොදියක්. අනිච්චයි දුක්ඛයි අනාත්තයි ඔය වචන ඔක්කොගෙම කියන්නේ මේ එකම අදහස. අන්න ඒකයි අරගන්නට ඕනේ. අවසරයි සරල සිංහලෙන් පටිච්චසමුප්පන්න කියන්නේ මොනවද ස්වාමීන් වහන්සේ? කියන්නේ දැන් මට තේරෙනවා if I put it to English. ඔක්කොම එන්නේ මේ you are saying look at the reason why you are getting it. ඒක තමයි මේක මේ අදහසක් විදිහට ගන්නම කියලා කියන්නේ දැන් ආපහු දැන් අපිට ඕනනම් පුළුවන් විස්තර කරගන්නට අවිද්‍යාව පත්‍ය සංකාර ඔය විදිහට එහෙම වචන නැත්නම් මේ ප්‍රැක්ටිකලි ඒක තමයි මේ මම හිතන්නේ මේ හරහා දෙන්නට උත්සාහ කරන්නේ. ඒ අදහස තමයි. එතකොට දැන් මේකෙත් බැලුවොත් එහෙම දැන් සංකතයි කියලා කාරණේ ගොඩක් වෙලාවට අපි හුරු වෙලා ඉන්නේ. ඒකේ ලක්ෂණ ටික බලන්න. මොකද්ද ඉපදීම? මොකද්ද වෙනසීම? අන්න ඒ හින්දා දුකයි කියලා කියන්නේ. මේ අපි මේ උත්සාහ කරන්නේ සංකතයක් කොහොමද දුක වෙන්නේ කියන විස්තරේ පෙන්වන්න. මොකද ඒක අවිද්‍යාවකම සකස් කිරීම. තණ්හාවකම සකස් කිරීම. ඔන්න ඕක බැලුවොත් අපිට තේරෙනවා ඇයි මේ කැමති නැහැ කියලා කියන්නේ කියන අදහස. අන්න ඒකයි මේ කාරණා තුලින් විස්තර කරේ. ඒකට මම මේ සූත්‍රයකට පෙන්වුම් කළ තියෙනවා මේ බුදුරජාණන් වහන්සේ ආනන්ද හාමුදුරන්ට කියනවා මේ රූපං khෝ ආනන්ද අනිච්චං සංකතං පටිච්චසමුප්පන්නං khය ධම්මං වය ධම්මං විරාග ධම්මං නිරෝධ ධම්මං කියලා. ඒ කියන්නේ රූපය කියලා දෙයක් තියෙනවා නම් මේකත් අර ලෝකේ විග්‍රහ කරපු තව එක්තරා ආකාරයක්. රූපය තියෙන ආනන්ද රූපය අනිච්චයි සංකතයි පටිච්චසමුප්පන්නයි khය ධම්මයි වය ධම්මයි ඔය විදිහට විස්තර කරන්නේ ඒ රූපේ ආකාරය ස්වභාවය කියන කාරණය. ඉතින් ඔන්නෝකේ අදහසයි අර දැන් අපි සංකතයි කියන කාරණේ විස්තර කරගත්තේ ඒ රූපේ කියන එක ගැන තියෙන
හැඩතලය. ඒ කියන්නේ මේක මේ අවිද්‍යාවක්ම සකස් කිරීමක්. අවිද්‍යා තණ්හාවකම සකස් කිරීමක් කියන කාරණය. එතකොට සංකතයි කියලා විස්තර කරත්, පටිච්චසමුප්පන්නයි කියලා විස්තර කරත්, අනිච්චයි කියලා විස්තර කරත් අපි මේ විස්තර කරන්නේ මේ එකම කාරණය කියන එකයි මට පොඩ්ඩ මතු කර ගන්නට මේ මතු කරලා දෙන්නට උවමනා වුණේ. මොනවාරි ප්‍රශ්න තියෙනවද? මේ ටික විස්තර ගත්තොත් මට හිතෙනවා මේ ඇයි අපි මෙහෙම මේවා ලාමක දේවල්, මේවා බහැර කළ යුතු දේවල්, මේවා මේ සාරත්වයක් නැහැ, මේ අසාර දේවල් කියලා විස්තර කරන්නේ ඇයි කියන කාරණේ ඉස්මතු වෙනවා කියන අදහස මට හිතනවා කෙනෙක්ට ගන්නට පුළුවන් කියලා මේ ක්‍රියාදාමයේ වගේ. ඒකනේ අර දැන් පටිච්චසමුප්පන්නයි කියනවා ඒක වෙන්නේ කෙසේද කියලා. දැන් හේතුඵල කියන කාරණේ කිව්වට ඒක වෙන්නේ කෙසේද කියන කාරණේ නේ අපි විමසන්නේ. ඒක වෙන්නේ කෙසේද කියන කාරණේ විමසුවාම තමයි අනේ මෙහෙමනේ කියලා අදහස එන්නේ. ඒතකොට එහෙම දෙයක් නම් මේක වටිනවා කියලා කියන්නට පුළුවන්ද කියන අදහස ගන්න. දැන් එතකොට අපි කියන්නේ හඹා යන්නේ අපි සාරත්වයක් තියනවා කියන අදහස ඇතුවමයි. දෙයක්. හරයක් තියනවා කියන අදහසක් ඇතුවමයි. වටිනවා කියන අදහස ඇතුවමයි. ඕනම දෙයක් අපි හඹා යනවා හඹා යනවා. හැබැයි එහෙම දෙයක් නෙමෙයි නම් මේ. එතකොට අපි හඹා යන්නේ නැහැ නේ. එහෙම දෙයක් නෙමෙයි නම් කැමතිසේ නොපවතින දෙයක් නම් අසාර දෙයක් නම් වටින්නේ නැති දෙයක් නම් අපිට එහෙම හඹා යන දෙයක් නැහැ නේද? එහෙම දෙයකට අපි තැවෙනවද දුක් වෙනවද? එහෙම නැහැ. එහෙම දෙයක් නැති වුණා කියලා. දැන් එතකොට හඹා යනවා කියන කාරණේ කොහොමද අපි දැන් සාරත්වයක් තියනවා කියන අදහස ඇතුව හඹා යනවා. හැබැයි ඇත්තම කාරණේ ඒක එහෙම සාරත්වයක් නැහැ. එතකොට අනවශ්‍ය වෙහසක් නතරලා තියෙනවා. ඒ කියන්නේ දැන් අපි වැරදි අදහසකින්මයි හඹා කියලා තියෙන්නේ. මුලා වීමකමයි ඉඳලා තියෙන්නේ. ඒකයි වෙන්නේ. සාරත්වය සාරත්වයක් නැහැ කියන එක දන්නේ නැහැ. දන්නේ නැතුනේ හඹාය. දන්නේ නැතිඳනේ හඹායන්නේ. සාරත්වයක් තියනවා කියන අදහස ඇතුවනේ යන්නේ. ඒක තමයි අපි අවිද්‍යාව මුලාව ඒක දන්නේ නැතිකම කියලා කියන්නේ. මේක සාරත්වයක් තියනවා කියලා හිතන එක තමයි අවිද්‍යාව මුලාව. හැබැයි ඇත්තම කතාව සාරත්වයක් නැහැ කියන එක. ඒකම තමයි අපි විස්තර කරගෙන ආවේ මේකෙදි. හඹාය යෑම නෑ හඹාය ඒක තමයි ඒක. දැන් හඹා යනවා කියන එක හඹා යන්නේ අපිට මේ හමු වෙන ප්‍රතිඵලය දිහා බලාගෙන ප්‍රතිඵලය තුල අපිට සාරත්වයක් තියෙනවා කියලා හිතලානේ. දැන් ඒක ඔයාලට තේරුණාට බූරුවට තේරෙලා නැහැ. දැන් අපිට අපේ ඉස්සරහා ඉල්ලලා තියෙන දේවල් ගැන එහෙම අදහසක් නැත්තම් අපි තඹාගෙන යනවා. එතකොට අපිත් ඒ ගානට වැටෙනවනේ. එතකොට හඳුනේ සෝතාපන්න වෙනවා කියන එකේ උපමාවට ගැලපුවොත් අපි දැනගන්නවා මේ කැරට් වලේ එල්ලලා තියෙන එක. බූරුවා දැනගන්නවා කැරට් වලේ එල්ලලා තියෙන එකක් කියලා. ඒ දේ එළියේ ඉන්න කෙනා දන්නවනේ. ඒතකොට එළියේ ඉන්න කෙනා සෝතාපන්න වෙන කෙනෙක් විච් එක්කෙනෙක් හරි නැත්නම් සේකෙක් කියලා ගත්තොත් සේකයා දකිනවා අරයා යන්නේ අසාර වැඩක ඉන්නේ කියලා. බූරුවා. ඒක මේ එහෙම ගැලපෙන්නේ නැද්ද? ඒක එහෙම ගලවන්න නැතුව කෙලින්ම මේ ඒක අදහස් තමයි අරගන්න. අදහස ගන්න ඕනේ. මොකද මේ ඒ කියන්නේ කැරක්ටර් එකට ළඟා වෙන්න බෑ කියන එකම තමයි අපිට මේ කොහොමදවත් බෑ ඒකට. ඒ අදහස ඒක වසන් කරගන්න බෑ. ඒ කියන්නේ වාසකේ නැති ස්වභාවයක්මයි තියෙන්නේ මේකේ. ඒක දකින්නවා එළියේ මම නිකන් උපමාවට උපමේ කරපුවා එක්කෙනා සේකෙක් කියලා ගත්තොත් එහම එයාට පේනවා අර
බූරුවා කරන මෝඩ වැඩේ. ඒකට කවදාකවත් නරක යලගා වෙන්න බෑ. ඒ කියන්නේ වසන් කරගන්න බැරි ඔව්. පංචස්කන්ධයක් පස්සේ යනවා. හ්ම්. පරිහරණය කරන්න කියන්නේ අවිද්‍යාව කියන්නේ එයා දන්නේ නැහැ කියන එක ගත්තොත් එහෙම මේක ළඟා වෙන්න බෑ. බූරුවා ළඟා වෙන්න බැරි දෙයකට කියලා කැරට්ටලේ ගත්තොත් එහෙම මේ ලෝකය කියලා මිනිස්සයාගේ එහෙම ගන්න එපා. එහෙම ගත්තොත් ඒක ගන්න ඔව් ඒ කියන්නේ මෙහෙමයි මේකේ අදහස ගන්න කියන්නේ ඒකයි. මේ ඒ කියන්නේ දැන් කැරක්ටර්ලේ පස්සෙන් යනවා කියන කාරණේ අපිට තේරෙනවනේ. දැන් ඒකට ළඟා වෙන්නත් බෑ කියන කාරණේ තේරෙනවා. අන්න ඒ වගේ. දැන් අපි දේවල් පසුපස හඹා යනවා කියන කාරණේ අඥාන වැඩක්. ඒ කාරණේ අදහස එනවා. ඒතර හඹා යනවා කියන්නේ ඒක විස්තර වෙන කරොත් හඹා යනවා කියන්නේ කවදාවත් ළඟා වෙන්න බැරි දෙයක් ළඟා කරගන්න උත්සාහ කරනවා කියන කාරණේ. හඹා යනවා කියන දේ අපි ඔය චේස් කරනවා කියන දේවල් චේස් කළා චේස් කරනවා කියන අදහස හඹා යනවා කියන වචනේ අදහස ගන්නට ඕනේ. හඹා යනවා කියන්නේ අපි මේ පස්සෙන් දුවනවා විතරයි. ඒ කියන්නේ අර මේ ඒක කවදාවත් ළඟා වෙලා නැහැ කියන අදහස. ඔව්. අපි හඹා යනවා කියන කාරණය තමයි අපි විස්තර කරේ අවිද්‍යාව සහගත වුණොත් මෙන්න මෙහෙමයි අපි හඹා යන්නේ කියලා. නෑ. ඒ කියන්නේ මේ ලෝකයේ මත තමයි අදහස ක්‍රියාත්මක වෙන්නේ. ඔව් එතකොට මේක gediya පිටින් ගත්තා නම් හරි. දැන් මේක අර එක තැනක ගත්තාම පංචස්කන්ධ උපාදානස්කන්ධය දෙකක්ද කියලා බුදුරජාණන් වහන්සේ. එකක්ද කියලා තහනවා. දැන් ඒකට උත්තරයක් දෙන්නෙම නැත්තේ අපි එහෙම දැන් අවිද්‍යාව සහගත වුණොත් ඇත්තටම අපිට තියෙන උපාදානයක්ම තමයි. මොකද මේක අර විද්‍යාව තුළින් දැක්කොත් තමයි මේක අපි මෙහෙම හඹායමක් වෙනවා කියන එක හරි දකින්නේ. ඔව්. ඔව්. අවිද්‍යාව සහගත කියලා කියන්නේ අදහස කියන්නේ තම්ලි පාටකින් කියන ටික. ඔව්. එතකොට ලෝකයේ මතම තමයි අපි එහෙම අදහසක් හදනවා නම් හදන්නේ. එතකොට ඕකෙන් අපි එකක් දැන් මට හිතෙනවා මට කැමතිසේ පවතිවා කියන එක තමයි මගේ අවිද්‍යාව සහගත අදහස. ඔව්. කියලා. දැන් මට පැහැදිලි කරගන්න ඕන මොකද්ද මම මේ කියන්නේ කැමතිසේ පවතිවා කියලා. එහෙම නැත්නම් මට අවිද්‍යාව තේරෙන්නේ ඔව්. අපි ඒකම තමයි කිව්වේ දැන් අර අපි හිතනවානේ දැන් හොද්දට ලුණු වැඩි වුණා නම් කියන අදහස එනවනේ. ඒ අදහස කියන කාරණේ අපි විස්තර කරගත්තානේ. මේ කොහොම හරි හොද්දේ ලුණු ගානට තියනවා කියන කාරණේ තමයි අපිට ඕනේ එතකොට. මේ වෙලාවේ ඕනේ. ඔව් ඒ වගේ කාරණයක් නේ. එතකොට අපිට ඒ කාරණය ක්‍රියාත්මක වෙන ස්වභාවයයි අපි මේ බලන්නේ. හොද්දේ ලුණු ගානට තියනවා නම් තියෙන එක කවුරු හරි ඒකට අපි කියන්නේ ලුණු ඒ ගානට වැළලා ඒ ආකාරයෙන් ලැබුණා නම් ඔන්න ලුණු ගානට තියනවා. දැන් මම ඒක මත හිතනවා මේක මට කැමතිසේ තියෙනවා කැමතිසේ පවතිවා කියලා ලුණු ගානට තිබ්බනම් කියන අදහසේ මට ඒ කවදාවත් ඒක ලබා ගන්න බෑ. ඒ කියන්නේ ඒකම ලුණු වැඩි වෙලා තියෙන වෙලාවේ ලුණු ලබා ගන්න බෑ. ඔව් ලුණු ගානට තිබ්බා. ඔයා එහෙම හිතපු ඉඳලා ඔයා ලුණු ගානට තිබුණේ. එහෙම අදහසක් ක්‍රියාත්මක වෙච්ච හින්දාද ලුණු ගානට තිබුණේ. ලුණු ගානට තිබ්බනම් දැන් මට තියෙන ප්‍රශ්න ලුණු වැඩි වෙච්ච වෙලාවේ ඔව් මට ලුණු ගානට තිබ්බනම් කියන අදහසනේ ක්‍රියාත්මක වෙන්නේ. ඔව් ඒකට මට කැමතිසේ නැත්තේ. නැත්නම් දැන් දැනට ලුණු වැඩි වෙච්ච එක තමයි මට තියෙන ඔව් මගේ අවිද්‍යාව සහගත විදිහ. ඔව් එතකොට අපිට දැන් ආපහු මේ ලුණු වැඩි වෙන එකට මම කැමතිද නැද්ද කියන කාරණේ මම කියන්නේ. කියන කාරණේ මම ඉස්මතු කරන අර කලින් වගේ. ඒකේ මේ ක්‍රියාත්මක වන ක්‍රමවේදයයි අපිට කැමති නැහැ කියලා කියන්නේ අපි. ලුණු තියනවා නම් තියෙන එක හෝ ලුණු ගානට තියනවා නම් තියෙන එක හෝ ඒක වැඩි වෙන එක හෝ අඩු වෙන එක හෝ අන්න ඒ ක්‍රියාත්මක ක්‍රමවේදයයි අපි කැමති නැහැ කියන අදහසින් ඉස්මතු කරන්නේ. නැතුව ලුණු ගානට තියෙන එකවත් ලුණු වැඩි වෙන එකවත් නෙමෙයි. ඒ ලුණු ගානට තියෙන එකවත් නැති වෙනකත් මම අර එකයි කිව්වේ ප්‍රතිඵල කියලා අපි කාරණාව. ඒක ප්‍රතිඵලයේ දිහා බලලා ඒවා කැමතිද නැද්ද කියලා තියෙනවා.
මම මේ ක්‍රියාත්මක වෙන ක්‍රමවේදයයි බැලුවේ. අර මම ඒක කිව්වේ අර සංකතේ. අපි මේ බලන්නේ සංකතයේ ලක්ෂණ ටික නෙමෙයි. ඉපදීමයි දැන් ලක්ෂණ ටික විදිහට බැලුවොත් අපිට සංකතයේ වෙන්න විස්තර වෙනවනේ. ඉපදීම වෙනස් වීම කියන කාරණේ අපිට සංකතයක් විදිහට පේනවා. හැබැයි ඒකටත් මොකද්ද හේතුව කියලා බලුවාම තේරෙනවා මේ කැමසේ නැති එක කැමසේ තියන්න පුළුවන් කියන අදහස ක්‍රියාත්මක වීම නිසා මේ ටික සිද්ධ වෙන්නේ කියන කාරණේ. ඒකයි අර මේකට හේතුව බලුවාම තේරෙනවා ඒක කොහොමදක් කරන්න බැරි කාරණයක් මත තමයි මම මේ උදා කරලා තියෙන්නේ කියලා සංකතයේ අවස්ථා තුනක්. අනේ මම දැන් අපිට නිකන් ප්‍රායෝගික මොන හරි කරලා ඔය සංකතය කියන කෙනේ දැන් මේ පටන් ගන්න. ඔව්. සංකතේ පටන් ගන්නවා සංකතේ යන විදිය නෙවෙයි. සංකතය කියන කෙනේ පටන් ගන්න දැන්. ඔව්. සංකතයක් තියෙනවා. ඔව්. ඉපදිලා තිබිලා ගෙවිලා යන. ඔව්. ඔන්න ඔය කියන සංකතය අපි කැමතිසේ ලබන්න ඕනේ කියලා ගත්තාම ආය සංකතයක් උපදිනවා. අන්න හරි. ඒ කියන්නේ ඔකට විස්තරයක් කරන්නේ අපි විපාක භවයක් විතරක් පරිහරණය කරන විපාකයේ කර්මයකට හේතුවක් වෙනවා කියලා කියනවා. එතකොට ඒකට හේතු වෙන්නේ කොහොමද ක්‍රමවේදය? ඒකට හදන යටින් වැඩ කරන එනර්ජයිසන මෙකනිසම් එක මොකද්ද? මේකට කැමතිසේ පවතිවා කියන අදහස ක්‍රියාත්මක කිරීම. අන්න ඒකයි වෙන්නේ. ඒකයි අපි අවිද්‍යාව කියලා විස්තර කරන්නේ. එතකොට මේ අවිද්‍යාව ක්‍රියාත්මක වෙන තාක්කල් මතුවර කර්ම භවයක් නිර්මාණය කරනවා. ඔන්න ඔය තුල තමයි අර නැවතත් මතුවට සංකතයක් බී වෙන්නට හේතු සාධක වෙන්නේ කියන කාරණේ තමයි කියන්නේ. කොහොම හරි කළා කැමතිසේ පවතිවා කියන එක විස්තර තේරුම් ගන්න ඕනේ. ඒ අදහස තමයි ඇත්තටම අපිට ඉස්මතු කරගන්නට ඕනේ. ඒ කියන්නේ ඒක ඕක ආපහු කියන්නේ ඕක අපි වේදනාවෙන් අල්ලලා හරියන්නේ නැහැ කියන කාරණේ. ඒකයි ඒක මේ මොකද මේක මේ ඒ කියන්නේ අපිට හිතනවා නම් ආපහු කැමතිසේ නැහැ කියන එක අර අපි සාමාන්‍යයෙන් කැමැත්ත කතා කරනවා කියලා. ඒක නෙමෙයි කියලා පෙන්වන්නේ ඒකයි අර මේකේ අර මේක මේ විස්තර කරන්න ඒකයි අපි හැම වෙලාවෙම පාවිච්චි කරන්නේ. දැන් මේක කෙසේ වේද කියන කාරණේ මම ඒක කලින් මතු කරා. දැන් අපිට ආපහු මේක විස්තර කරලා තියෙනවනේ යම් කිසි විදිහක් ටිකක්. මෙන්න මේ ලක්ෂණය මොන වගේද? මේ උත්පාද ලක්ෂණය, වැය ලක්ෂණය, තීතසංජාත ලක්ෂණය මොන වගේද කියන කාරණේ විස්තර කරගන්නට වෙනවා. ඒ වගේම පටිසමුප්පාදේ විස්තර කරගන්නේ ඒක කැමතිසේ නෑ කියන්නේ කෙසේ වේද කියන විස්තරය පොඩ්ඩක් අරගන්නටම තමයි. නැත්නම් ඒක පාඩම් කරගන්නට නෙමෙයි. ආවුනේ කැමතිසේ තියනවා නම් තියෙන්න ඕනේ කොයි විදිහද කියලා පැහැදිලි කරොත්. දැන් එතකොට ප්‍රශ්නයක් නැති වෙන්නේ කැමතිසේ තිබ්බනන්නේ. එතකොට නැති නිසානේ ප්‍රශ්නේ තියෙන්නේ. එතකොට කතාව වෙන්නේ නිවන ගැන ඔයා දන්න ටිකින් ඔයා මොඩල් එකක් හදන්න හදනවා. ඊට වඩා මේක අර අපි මේ විස්තර කරන්නේ අවිද්‍යාව, තෘෂ්ණාව සහ කෙලෙස් මතුවීම පැත්තෙන් අපි මේක කොහොමද විස්තර කරගන්නේ කියලා. එතකොට කැමතිසේ නැහැ කියන අදහස කොහොමද එනවා. ඒ කියන්නේ චතුරාර්ය සත්‍ය මොන පැත්තෙන් හරි පටන් අරගෙන Tamanට හතරම ඉස්මතු කරගන්න පුළුවන්. එතකොට ඒකයි අර අපිට දැන් සාමාන්‍යයෙන් කෙලෙස් දුක කියන එක සාමාන්‍යයෙන් අර අපිට ප්‍රඥා චෛතසිකයට ගෝචර වෙනවා තමයි. දැන් හැබැයි ඒක දැනෙනවා අපිට වේදනා චෛතසිකය අඳුර ගන්න පුළුවන්. ඒකයි කතාව. ඒක බර වෙඩි දැන කියපු කතාව. මේ කොහොම හරි අපිට මේක අඳුර ගන්න පුළුවන්. නැත්තම් අපි මේ නිවන ගැන ගොඩක් වෙලාවට අපිට දැන් නිවන කියන එක අසංකතයක් නේ. අපි කියන්නේ දැන් නිවීම කියන එක අපිට නිවීම කියන කාරණේ අපි දන්න ටිකින් මොඩල් කරගන්න බෑ අපිට. දන්න ටිකින් අපි විස්තර කරගත්තොත් අපි ආපහු නිවන ගැන අපි යම් කිසි අපිට තේරෙන ගානකින් කියලා තියෙනවා. හැබැයි මේක මිදීම කියන කාරණේ මෙන්න මෙහෙම අවිද්‍යාවක් නොහදන එක තමයි මිදීම කියන කාරණේ විස්තර කරගත්තාම හරි. ඒ අර්ථයෙන් තමයි අපි මෙතන මේ මාර්ගය පොඩ්ඩක් ඉස්මතු කරගන්නේ. ආන්දර පොඩ්ඩක් අවිද්‍යාව කියන මොකක්ද විස්තර කරනවා නම්? ඔව්. අවිද්‍යාව කියලා කිව්වේ මෙන්න මේ අදහසම තමයි. ඒ කියන්නේ දුකට හේතුවනේ අපි විස්තර කරන්න හැමදාම අවිද්‍යාව තණ්හාව කියන කාරණේ. මෙන්න මේ කැමතිසේ පවතිවා කියන අදහස. මිච්ඡයි කියන අදහස. සුඛයි අත්තයි සුභයි කියන අදහස් ටික තමයි
ලෝකේ ගැන ඔයා දරනවා නම් අන්න ඒකට අපි අවිද්‍යාව කියනවා. එතකොට මේ අර ඒකයි විස්තර කරන්න දෙන්නේ. මේ වගේ පටිච්චසමුප්පන්න ක්‍රමවේදයකින් ලැබෙන දෙයකට ඔයා හිතනවා මෙන්න මෙහෙම කාරණයක්. මෙන්න මේක ඔයා ඒක ඉග්නෝ කරා කියලා කියනවා. අර ඉග්නොරන්ස් කියලා කියන්නේ අවිද්‍යාවට ඉංග්‍රීසියෙන්. ඒ කියන්නේ මේකේ පවතින ක්‍රමවේද ක්‍රියාත්මක වන ධර්මතාවය අපි ඉග්නෝ කරනවා. අපි ඒක ඉක්මවා යනවා කියන කාරණේ විස්තර කරනවා. අන්න ඒ අර්ථයෙන් තමයි අපි අවිද්‍යාව කියලා කියන්නේ. සමානව දැන් ශිරන්තියක් ඇහුවේ අවිද්‍යාව නිසානේ අවිද්‍යාවෙන් ලෝකෙ දිහා දැක්කොත්නේ ආයෙත් සංකත ස්වභාවය සංකත දිහා බැලුවොත්නේ සංකතයක් හැදෙන්නේ. එතකොට දැන් ආයෙත් ඔබ වහන්සේ අවිද්‍යාව කියලාම දාලා තියෙනවා. අවිද්‍යාව කියන්නේ මොකක්ද කියනකොට ආයෙත් ඔබ වහන්සේ අවිද්‍යාව නිසා චුට්ටක් එතන පැහැදිලි ඔව් ඒක ඉතින් අර අපි කලින් දවසෙත් විස්තර කරාත්තේ නේද අර පටිච්චසමුප්පන්නව කියන වචනේ ඇතුලේ තියෙන අවිද්‍යාව පත්‍ය සංඛාරාව එකනේ එතනත් අවිද්‍යාව තියෙන නිසා පොඩ්ඩක් එතන පැහැදිලි මදි වගේ. ඔව් එතනත් ඉන්නේ මෙන්න මේ අදහසම තමයි. ඒ කියන්නේ දැන් ඔතන අපිට හිතන්නේ අවිද්‍යාවෙන් පස්සේ සංඛාර බිහිනද අවිද්‍යාව හේතු කරගෙන තමයි. හැබැයි අවිද්‍යාව කියන්නේ මොකද්ද? අවිද්‍යාව කියන එක තමයි චුට්ටක් පැහැදිලි මදි. ඔව් අවිද්‍යාව කියන කාරණය එන්නෙම විද්‍යාව පහළ නොවීම නිසා. එහෙමත් විස්තර කරන්න පුළුවන්. විද්‍යාව කියන්නේ ලෝකයේ මෙන්න මෙහි ක්‍රියාත්මක වන මේ ලෝකේ අපිට කැමතිසේ පවතින ක්‍රමවේදයක් ස්වභාවයක් නැහැ කියන කාරණය. අන්න ඒකයි. එතකොට දැන් අපිට අවිද්‍යාව කියන කාරණේදී අපිට හැම වෙලාවෙම විස්තර කරන්නේ මේකේ අපි ඔයා ඉක්මවා යන විදිය. ඒ කියන්නේ මේකේ තියෙන ධර්මතාවය. මේ ධර්මතාවය ඉක්මවා යන විදිහයි අවිද්‍යාවෙන් පෙන්වන්න කරන්නේ. ඔන්න ඔය කාරණේ තමයි මේ එතකොට අපිට මම ඒකයි මෙතනත් අපි විස්තර කරේ. දැන් සංකතය කියන කාරණේ අපිට මෙන්න මෙහෙම කාරණා තුනක් තියෙනවා කියන කාරණේ පැහැදිලි. ඒ කාරණා තුන දිහා බලලා තමයි අපි ගොඩක් වෙලාවට දුකයි කියලා කියන්නේ. ඉපදීම ඉපදින ඕන එකක් ගෙවිලා යනවනේ අන්න ඒ අර්ථයෙන් දුකයි කියනවා. හැබැයි ඒකට හේතුව බැලුවම අපිට තේරෙනවා ඒකත් නිපදවන්නේ මොකක්ද? මෙන්න මේ අපේ අර තියෙනා වූ මේකේ යථාර්ථය ගැන ගණන් නොගැනීම නිසාමයි කියන අදහස. අන්න ඒකයි ආපහු අර ඒකයි මේ අවිද්‍යාව කියන කාරණේ විස්තර කරගන්න ආපහු තින්නේ අපිට මේකේ මේ දැන් අපි විස්තර කරනවානේ දැන් අපිට අනිත්‍ය ලක්ෂණය උත්පාද වයාර්ථයෙන් විස්තර කරනවා. දැන් අපිට කියනවා ලක්ෂණ තුනක් විස්තර කරනවා ලෝකයේ යථා ස්වභාවය ගැන විස්තර කරන්න. අනිත්‍ය ලක්ෂණය කොහොමද විස්තර කරන්න කියලා අහනවා. දුක්ඛ ලක්ෂණය කොහොමද විස්තර කරන්න කියලා අහනවා. අනාත්ම ලක්ෂණය විස්තර කරන්න කොහොමද කියලා කියනවා. දැන් අනිත්‍ය ලක්ෂණය විස්තර කරන්න කියන උත්පාද වයට්ටේන අනිච්චා කියලා. උත්පාද වය තමයි අපව බලන්න කියන්නේ. මොකද්ද ඒක මෙන්න මේක තමයි මේකේ විස්තරය හැඩතලයි කියලා විස්තර කරන්නේ. දැන් දුක්ඛං බයට්ටේන කියලා විස්තර කරනවා. බයාර්ථයෙන් දුක දකින්න මේ කෙලස් ටික හදන එක බයාර්ථයෙන් දකින්න කියනවා. ඒකයි ඒ ටිකත් අපිට වේදනාර්ථයෙන් බලලා හරියන්නේ නැත්නම් ඒකයි කාරණේ. එතකොට අවිද්‍යාව කොච්චර විස්තර කරත් අපිට විස්තර කරගන්න තියෙන්නේ ආපහු මෙන්න මේ ලක්ෂණත් එක්කමයි. ඒ ලක්ෂණවල ස්වභාවය විස්තර කරගෙන මෙන්න මේ මෙසේ වෙන අර්ථයෙන් තමයි මේක කියලා ගන්නෙ. ඒකයි. අවසරයි ස්වාමීන් වහන්සේ previous orange slide එකට ගියොත් මට තේරෙන විදිය වැරදි වෙන්නේ නැති. අර මෙසේ වේවා කියලා තියෙන්නේ. ඒ කියන්නේ දැන් ලුණු වැඩි වුණා. එතකොට මම හිතනවා මේ ලුණු වැඩි වෙන්න නොවෙන්න ඕනේ. It should not have too much salt. ඒකද ඔය අවිද්‍යාව මට මේ තේරෙන්නේ නැහැ. මේ orange එකේ වචනවල get එක. ඔව් අපිට ඕනම ක්‍රියාවලියක් අපේ ජීවිතේ හම්බ වෙනවානේ. මේ එදිනදා ජීවිතේ ලුණු වැඩි වෙන එක තියෙනවා ලුණු අඩු වෙන එක තියෙනවා ඒ කාරණේ තියෙනවානේ. ඒ කාරණා තුල අප හැම වෙලාවෙම අපි ඒකේ ලුණු වැඩි වෙන එක දිහා බලනවා මිසක් ඒකේ එහෙම ඇයි අපිට හිතෙන්නේ කියන කාරණේ. දැන් මට ලුණු වැඩි වුණා නම් දැන් ඔයාලට හිතනවා ලුණු වැඩි වුණා නම් ලුණු වැඩි වුණ නැත්තම් කියන අදහසක් එනවනේ. ඒ අදහස මට හිතෙන්නේ ඇයි කියන කාරණේ අපි බැලුවේ. ඒක එතකොට ලුණු වැඩි වීම හා සහසම්බන්ධ ලුණු වැඩි වීම ගැන වුණාට ඒකට සහසම්බන්ධ එකක් නෙමෙයි වාගේ සිතුවිලි ක්‍රියාත්මක පරම්පරාව ක්‍රියාත්මක වීම ගැන කතා කරන්නේ. එතනදී.
ඒ කියන්නේ ලුණු වැඩි වීම ගැන මට ඇයි මෙහෙම හිතෙන්නේ? ලුණු වැඩි වෙන එක මෙහෙම වුණා නම් මෙහෙම නොවුණා නම් කියලා. ඒකට හේතුව විස්තරයි. එතන කැමතිසේ නැහැ කියන කැලෙන් විස්තර කරන්නේ ඒකට හේතුව කොහොමද වෙන්නේ කියන කාරණය තමයි විස්තර කරන්නේ. කොහොමද ලෝකේ දෙයක් වාට කවදා හරි මේ බිහි වෙලා තියෙනවා නම් බිහි වෙලා තියෙන්නේ මෙහෙම සකස් කිරීමක ප්‍රතිඵලයක් විදිහටම තමයි. ඒ සකස් කිරීම දුකක් කියන අර්ථයෙන්ම තමයි හැම වෙලාවෙම මේ ධහමේ පෙන්වන්නේ ලෝකේ දුකයි කියලා. ඒ වේදනාව දුක නෙමෙයි වෙනමම දුක. ඔව්. ඒ කියන්නේ මේකේ හැම වෙලාවෙම සංස්කරණය කිරීමක් එක්ක තමයි ලෝකේ පවත්වන්නේ. ඒකට වෙහසීමක් සිද්ධ වෙනවා. ඒ සංස්කරණය සිද්ධ කරන හැම මොහොතකම මේ අවිද්‍යාව සහගත වීම නිසාමයි කියන කාරණේ. එතකොට ඒ අවිද්‍යාව සහගත වීම කියන කාරණේ වචනයක් විදිහට ගත්තොත් අපිට ඒකේ වචනයකට වඩා යන්නට ඕනි අදහස මොකද්ද? අපි මේකේ පවතින යථාර්ථය අපි ඉග්නෝර් කරනවා. එහෙම නැත්නම් ඒක ඉක්මවා යනවා කියන කාරණේ ඇසුරෙන්. ප්‍රශ්න තමයි ප්‍රශ්නයට රිෆ්‍රෙෂ් කරනවා. ඒ කියන්නේ මේ දැන් අපි අවිද්‍යාසගත කියන්නේ අවිද්‍යාසගතයි කියලා කියන්නේ මේ ලෝකේ පටිච්චසමුප්පන්නයි නිසාද කියන එකද? කමස්සේ පවත්තන්න බැරි පටිච්චසමුප්පන්නයි කියන නිසාද කියලා. එහෙමනේ. ඔව්. අපි කැමතිසේ පවත් ඒකට අර ප්‍රශ්නෙත් මම අරගන්න. මොකද ලෝකේ කැමතිසේ පවතින්නේ නැත්තේ ඒක පටිච්ච සමුප්පන්න නිසාද කියන ප්‍රශ්නේ ඇහුවේ. මේක මේ නිසාද කියන ප්‍රශ්නේ හොඳට ඔළුවට දාගන්නට ඕනි. මොකද අපි මේ පටිච්ච සමුප්පන්නයි කියන්නේම කැමතිසේ නැහැ කියන අදහස මේකේ. අරක නිසා පටිච්ච සමුප්පන්නයි කියනවා නෙමෙයි. පටිච්චසමුප්පන්න නිසා කැමතිසේ නැහැ කියනවා නෙමෙයි. ඒක ක්ලියර් කරගන්න ඕනේ. මොකද මෙතන මේකේ මම අර එකයි කියන්නේ මේ අදහස ගන්නවා කියන කාරණේ තමයි මේකේ අපිට තියෙන චැලෙන්ජ් එක. මොකද ඒ අදහස ආවොතින් අනිච්චය කියන්නේ පටිච්චසමුප්පන්නයි කියන්නේ සංකතයි කියන්නේ මේ එකම අදහස කියන කාරණේ වැටෙනවා අපිට. ඒ කියන්නේ පටිච්චසමුප්පන්න නිසාද කැමතිසේ නැති කියලා කවුරු හරි අහුවොත් එහෙම නෙමෙයි. පටිච්චසමුප්පන්නයි කියන්නේම අනිච්චය කියන කාරණේ. දැන් මම ඒක කිව්වේ මෙතන සංකතයි කියන්නේම. දැන් මේකේ විදිය දැක්කම පේනවා මේක ලාමක ඉපැත්මක්. ලාමක පැවතීමක්. ලාමක වැයවීමක්. මේ සමස්තය ලාමකයි. සංකතයි කියනකොටම එතකොට මට එනවා මෙන්න මේ ලෝකයේ කියන එක. මෙන්න මෙහෙම එකක්. මේක බහැර කළ යුත්තක්. වටිනාකමක් දෙන්න බැරි එකක්. කියන කාරණේ. ඔන්න ඔතනින් සංගතයි කියනකොටම අදහස එනවා අපිට අනිච්චයි කියන අදහස. ඒකයි අර පටිච්චසමුප්පන්න නිසා කියන කාරණේට වඩා පටිච්චසමුප්පන්නයි කියන්නේ සංකතයි. ඒ වගේම පටිච්චසමුප්පන්නයි කියන්නේ අනිච්චයි. ඕක පෙන්눔 කරන ඇත්තටම මම මේ තව ටිකක් මේ විස්තර දාගෙන ආවා මේ 40 ආකාර මේ 40 ආකාරයෙන් පෙන්වන තව වචන ටිකකින් මේ ලාමකයි කියන්නේත් එහෙම එක වචනයක්. දැන් ඊට පස්සේ ගඩක් වගේ දැන් මේ හැම තැනකම විස්තර කරන්නේ මේ ලෝකයේ මෙන්න මේ ස්වභාවය කියලා විස්තර කරන්නේ. එතකොට මේ කාරණේ අදහසක් විදිහටයි ගන්න ඕනේ. ඒ අදහස මතු කර ගන්නට තමයි අපිට මේ අපේ අටුවාවල පෙන්눔 කරලා තියෙන දැන් අනිච්ච ලක්ෂණය මෙන්න මෙහෙම 50 ආකාරකින් තියෙනවා. දැන් පටිච්චසමුප්පන්නයි වචන කිව්වට කෙනෙක්ට ඇත්තටම අදහස ගන්න බැරි වෙන්න පුළුවන්. දැන් ඊට පස්සේ ඒක තව ටිකක් විග්‍රහ කරලා බලන්න ඔයා. කොහොමද මේක මේ අවිද්‍යාව සංගත පටිච්චසමුප්පාදයේ තියෙන කුසල මූල පටිච්චසමුප්පාදයේ කුසල මූලය පටිච්චසමුප්පාදය යම් කිසි හේතුවක් නිසාම කොට නැගෙන මේ එක. එතකොට ඒ තුල
ගොඩනැගීමක් තියෙනවා. කොහොම හරි. ඔව්. කුසල මූල පටිසම්පාදයේ මේ නිරෝධ චක්‍රය නෙමෙයි. නෑ විද්‍යාවනේ කියන්නේ. නිරෝධයක නෙමෙයි. නෑ දැන් මෙතන කතා මෙහෙමයි දැන් අපිට තියෙනවානේ මේ විද්‍යාපච්චනුත් ගොඩනගනවා. හැබැයි නිවන විතරයි අසංකතයි. ඒ ගොඩනගන ක්‍රියාවලිය සංකතයි. හරි? ඔව්. සමානව මේවා ඒක නැති ප්‍රශ්න ඉන්න පුළුවන්. ඒ කියන්නේ මොනවා හරි කොහේ හරි දෙයක් තියෙනවා නම් ඒක ගොඩනැගීමක ප්‍රතිඵලයක්ම තමයි. සකස් කිරීමක ප්‍රතිඵලයක්ම තමයි. ඒකයි අපිට ප්‍රඥාවත් වශයෙන් නැත්තේ. කාරණේ. ඒ කියන්නේ ආන්දන කුසල මූලපත්‍ය පටිසම්පාද චක්‍රේ ගොඩ නැගෙන්නේ පෙරපසුනදී විද්‍යාවෙන් ලෝකේ බලනකොටනේ. ඔව්. එතකොට විද්‍යාවෙන් ලෝකේ බලනවා කියන එක තමයි සමානයි කුසල මූල පටිච්චසමුපාදය. ඔව්. ඒතකොට ඒකේ ප්‍රතිඵලය නිවන ඒක අසංකත. ඒක අසංකත. ප්‍රතිඵලය දැන් ඒකයි කියන්නේ දුකින් මිදීම සහ මිදීමේ මාර්ගය කියලා. මාර්ගයට සංකතයක් පනවන්නේ නැහැ. මාර්ගය සංකතය කියලා කියන්නේ. මේ මම කියන්න ගත්තේ අපිට මේකේ අදහසයි ඉස්මතු කරගන්න ඕනේ. පටිච්චසමුප්පන්නයි කියන්නේ ඒකයි අහන්නේ දැන් එක තැනකදී දැන් අපි දැන් එක බමුණෙක් ඇවිල්ලා අහනවානේ බුදුහාමුදුරන්ගේ මෙන්න මෙහෙම. දැන් මෙහෙම ආයතන ටික නෙමෙයි නේද මේ මනස නේද මේ ටික මනස උදව් වෙනවා. ඔන්න ඔය වගේ විස්තර කරගෙන යනවා. මනසට මේ මොකද්ද පිළිසරණ කියලා අහනවා. මනසට පිළිසරණ සතියයි කියනවා. සතිය පිළිසරණ විමුක්තියයි ඔන්න විදිහට කියලා දැන් අහනවානේ. දැන් නිවනට පිළිසරණ මොකද්ද කියලා. විමුක්තියට පිළිසරණ. ප්‍රශ්න ඉක්මවා යනවා කියනවානේ. දැන් අපිත් අහුවොත් එහෙම අනිච්ච වීමට පිළිසරණ මොකද්ද කියලා. අපි ප්‍රශ්න ඉක්මවා යනවා. ඒකයි කියන්නේ අපිට හැමතිස්සම විස්තර කරන්න තියෙන අනිච්ච වන්නේ කෙසේද කියන කාරණේ. මිසක් අනිච්ච වෙන්නේ ඇයි කියන එක නෙමෙයි. මොකද අනිච්ච කියන එක ධර්මතාවය. ඒකේ ක්‍රියාත්මක වීමක් ඒක. එතකොට අනිච්ච වෙන්නේ ඇයි කියන ප්‍රශ්නේ නෙමෙයි අපේ ප්‍රශ්නේ. අනිච්ච වෙන්නේ කෙසේද? ඒ අනිච්ච වෙන්නේ කෙසේද කියන එක විස්තර කරන්න තමයි මේ අපිට මේ 50 ආකාරයෙන් විස්තර කරන්න. අනිච්චං කායට්ඨේන. ඊට පස්සේ දුක්ඛං බයට්ඨේන. අනත්තං අසර කට්ඨේන කියන විස්තරය එන්නේ. ඒ විස්තරය තුලින් ආපහු මේක දැක ගන්න කියන කාරණේ තමයි කියන්නේ. ඒකයි ඒ ප්‍රශ්නෙට උත්තරයක් හම්බුණාද? අර මට කියන්නත් ඕනේ පටිච්චසමුප්පන්නයි නිසා අනිච්චය කියනවා නෙමෙයි. පටිච්චසමුප්පන්න කියන්නේ ඒ අදහසක් විදියට අනිච්ච කියන එකට. සංකතය කියන්නේ අදහසක් විදියට අනිච්ච කියන එකට. දුක්ඛ කියන එකට, අනාත්ම කියන එකට. ඔන්න ඔය කාරණේ පොඩ්ඩක් ඇත්තටම හිතන්න ගන්න. එතකොට අර අපිට තේරෙනවා ඇයි මේක මේ වචන පද ඉක්මවා ගිය කාරණයක් කියන්නේ ඇයි කියන කාරණේ. දැන් 40 ආකාර මේ විදර්ශනා මේකට දෙන්නේ නැහැ නැත්නම් අපිට 40 ආකාරයක් තියෙනවා මේක බලන්න කියලා. ඉතින් මම ඒකයි මෙතනත් පෙන්නුවේ. දැන් කවුරු හරි කියනවා නම් සංකතය කියලා ඒගොල්ලෝ මෙච්චර කාල කතා කරලා තින්නේ සංගතය ගැන. සංගතයට එහා ගියේ සංගතයට හේතුවක් විස්තර කරනවා. ඒ හේතුව දැක්කොත් අපි දැනගන්නවා සංකතය කොහොමද උදා වෙන්නේ කියලා. එතකොට කවදා හරි සංකතය නිරෝධ කරනවා නම් නිරෝධ කරන්නේ කොහොමද කියන කාරණේ ඒක දකින්නකොටම දකින්නවා. එතකොට මේක තුළ විද්‍යාව පහළ වීම තමයි අපිට කවදා මේකෙන් මිදෙන්න ඕන නම් මිදෙන්න තියෙන මාර්ගය. එතකොට මම මතු කරේ දැන් අපි අර කලින් ඉඳන් ওই බූරු වගේ කතා ටික කෝච්චි කතා ටික කියාගෙන ආවේ මෙන්න මේක මේ වැඩ කරන ක්‍රමවේදය පෙන්වන්න. ඒ කියන්නේ බූරුවට කවදා හරි කැරක්ටර්ලි සම්බන්ධව වැරදි අදහසක් තියෙනකම්. වැරදි අදහසක් තියෙනකම්. උට ඒ දුර යන්නේක ප්‍රශ්නයක් නැහැ. ඒ දුර ටික යනවා. ඒකට ශක්තිය එයා හදා ගන්නවා. ඒ වගේ කෝච්චියට තව දුරටත් දුර යන්න ඉන්ධන සපයනකම් කෝච්චියේ ඒ ක්‍රියාත්මක වීම සිද්ධ වෙනවා. ඔය වගේ අපිත් අඥාන සාගතව කොච්චරවත් වැඩ කරනකම් අප මේකට සසරේ තව තවත් යන්න අපි ඒකට ශක්තිය හදනවා. නැවත නැවත සංකත බිහි කරනවා. ඔන්න ඔය අර්ථයෙන් මේ අවිද්‍යාව පත්‍ය සංකාරණම් කරන්නේ. නැවත නැවතත් ඔය එක දිගට මේ ජීවිත මේ කියන්නේ මේ සසර ගෙනියන්න වැඩ කරනවා කියන කාරණේ. එතකොට ඒකම මම අර එක කිව්වේ ඒක දකින්නකොටම තමයි අපිට එන්නේ.
දැන් එතකොට ඒක දකින්නකොටම පෙරපසුනුවේ Tamanට එන්න ඕනේ අදහස. මේක මෙහෙම ප්‍රිය ස්වභාවයක් නෑ අප්‍රිය ස්වභාවයක්ම තමයි තියෙන්නේ. මේක මාව වෙහෙසටපත් කරන එකක්. මේ කාරණේ මට මෙහි වැරදි අදහසක් තියෙන එක. එහෙම සැපක් ගන්නවා කියන එක මට කවදාවත් කරගන්න බැරි වැඩක්. කබායමක් විතරයි, වෙහෙසක් විතරයි මට ඉතුරු වෙන්නේ. මට එකකින් කවදාවත් සනසීමක් හම්බෙන්නේ නැහැ, නිවීමක් හම්බෙන්නේ නැහැ කියන කාරණේ. ඒක නිරර්ථක වැඩක් කියන එක. ඕක උදාහරණයක් කියනවා දැන් අර එහෙම හරයක් වෙන එක කෙහෙල් කනක් කපනවා වගේ කියලා ඕනම සකස් කිරීම. සංකාරය කියන බලනකොට කෙහෙල් කනක හරයක් වෙනවා වගේ කියලා. කෙහෙල් කනක් කපාගෙන කොච්චර ගියත් බඩේ අපිට මේ ඒකේ හරයක් හොයාගන්න බෑ, අරටුවක් හොයාගන්න බෑ වගේ. ඔන්න ඔය වගේ කාරණයක්. එතකොට මෙන්න මේ අදහස් පුළුවන් තරම් මේකේ මේ අදහසක් විදිහට අරගන්න තාක්කල් අපි මේකේ මේ අදහස අරගන්න තාක්කල් අපි සාර්ථක වෙනවා මේක දකින්න. ඒ කියන්නේ ඒකයි අර පුළුවන් තරම් අදහස මතු කරගන්නට කියන්නේ මේ උදාහරණ උපමා කොච්චරවත් කියන්නේ. ඒ උදාහරණ උපමා තුලින් මේකේ අදහස ගන්න ඕනේ හින්දා. නැතුව අර අපිට තව දුරටත් අර ඒක මේ කියන මේ යම්කිසි අපි මේ හිතාගත් එකක් වෙන්නට බෑ ඒක. ඉතින් ඔය ආකාරයෙන් කතා කරොත් එහෙම අපිට ජීවිතේ අපි බැලුවොත් එහෙම ලෝකය කියන්නේ කැමතිසින් ස්වභාවයක්මයි කියන අදහස තව තවත් තහවුරු වෙනවා. ඒ තහවුරු වීම ඇතුලේ තමයි අපිට කියන්නේ දැන් අර අනිත් පැත්තට බැලුවොත් එහෙම ලෝකෝත්තර වූ සම්මාදිට්ඨිය ක්‍රියාත්මක වීම සිද්ධ වෙනවා කියලා. ඒ කියන්නේ ලෝකේ තවදුරටත් එයා අර කැරක්ටරේ හින්දා නෙමෙයි බුරෝ යන්නේ. තවදුරටත් කෝච්චියට අපි ඉන්ධන දහනය කරන්නේ හැබැයි කෝච්චිය යන ගමන ගිහිල්ලා ඉවර කරයි. නැවත අපි ඒකට ශක්තිය සපයන්නේ නැහැ. ඒ වගේම අපි කවදා හරි අපි සසරේ යන්න ශක්තිය නිබදවන්නේ නැහැ කියන කාරණේ තමයි මතු කරන්න ඕමනා වුනේ. එතකොට දැන් මේ කාට හරි හිතුනොත් එහෙම මේකම තමයි අපි විස්තර කරපු ලෝකය ගැන අපිට මෙන්න මේ අදහස් ටික එනවනම් මේ කැමති නෑ මේ සේව ලබන්න බෑ. එහෙම නැත්නම් අනිච්චයි දුක්ඛයි අනාත්තයි අසුභයි කියන අදහස එනවනම් අපි මේ නිරෝධය කියන එක සාක්ෂාත් කරගන්නවා. නිවන නිවීම ඔය හැම අර්ථයෙන් කියන්නේ ඔන්න ඔය කාරණේ. එතකොට ඒකම තමයි දැන් දුක නැති කිරීමේ මාර්ගය කියන්නේ මෙන්න මේ දැක්ම. අපි ඒකයි දර්ශනයක් විදිහට විස්තර කරගත්තේ මේක හැම වෙලාවෙම. මෙන්න මේ දැක්ම එනකොට ඔයාට දුක නැති කිරීම කියන කාරණේ සිද්ධ වෙනවා. ඔන්න ඔය අදහස තමයි ඉස්මතු කරන්න උත්සාහ කරේ. එතකොට දැන් මම නිකන් ඇහුවොතින් එහෙම දැන් අපි දැන් දුක නැති කරනවා දැන් නිවන කියන කාරණේ. නිවන කියන කාරණේට මොනවා හරි අපිට තිබුණා නම් මොඩල් එකක්. නිවන මෙන්න මේ වගේ හැඩතලයක් තමයි ගන්න කියලා. ඒ හැඩතලයට වඩා නිවන කියන කාරණේ අපි විස්තර කරන්නේ හැම වෙලාවෙම කෙලෙස් ටික නැති කරන අර්ථයෙන්. කෙලෙස් නැවත උදා නොකරන අර්ථයෙන්. දැන් බුදුජානක වහන්සේ වුණත් අපි දකිනවා ක්ලේශ පරිනිර්වාණය සිද්ධ කරනවා. මුලින්ම ක්ලේශ පරිනිර්වාණය ඊටපස්සේ තමයි ස්කන්ධ පරිනිර්වාණය. බුදු වුණා පස්සේ තමයි පිරිනිවන් පාමුනේ. ඊට පස්සේ අපි විස්තර කරන තව ධාතු පරිනිර්වාණයකුත් එනවා කියේ. ඉතින් කොහොම හරි දැන් අපිට මේ නිවන් මාර්ගයේ උන්වහන්සේ කියලා දෙන ගමන නම් යන්නේ. අපිට තියෙන්නේ මුලින්ම මේ කෙලෙස් ටික නවත්තන වැඩ පිළිවෙල මුලින්ම දැනගන්න එක. කෙලෙස් ටික උදා නොකරන කාරණේ. එතකොට ඒක දැනගත්තට පස්සේ අපිට තියෙන මේ ගමන පූර්ණේ කරගන්න. කෙලෙස් ටික සම්පූර්ණයෙන්ම සංසිඳනකම්. අපේ ගමන යා යුතුයි. ඔන්න ඒකට අපි කියන්නේ උතුම් අරිහත්ත්වය කියලා. ඉතින් මේ කාරණේ විස්තර කරන්නට ඕනේ නැවත. මේ අපි නිවන කියලා කියන්නේ. ඔයා මේ වෙලාවේ රාගේ නැද්ද? මේ වෙලාවේ දේශේ නැද්ද? මෝහේ නැද්ද? ඔන්න ඕකටයි අපි නිවන කියන්නේ. ඕකට වෙනම අතක් උස්සන් ඉන්න ඕනේද? වෙනම වැඩ පිළිවෙලක් කරන්න ඕනේද? ඔන්න තමන්ගේ විමසලා බලන්න ඕනේ දැන් මේ වැඩේට මගේ මේ චින්තන ක්‍රියාවලිය තමයි මම හරි ගස්සන්න තියෙන්නේ. නැතුව ලෝකේ තියෙන වැඩ පිළිවෙලක් කරගන්නවා කියන කාරණේ නෙමෙයි. එතකොට ඔන්න ඕකයි මේ රාගය දේශේ මොහේ කියන්නේ මේ දර්ශනයකින් තමයි අපි පිරිසිදු කරගන්නේ හැම වෙලාවෙම. ඕකයි දසනේන පහතබ්බ කියන වචනෙත් කියන්නේ. මුලින්ම මේක මේ දර්ශනයෙන් තමයි Taman දැනගන්නට ඕනි මොකද්ද මේ කරන්න ඕනි කාරණේ කියලා. නැත්තම් බුදු ශාසනය කවුරු හරි කිව්වොත් එහෙම දැන් මුලින්ම පේ වෙලා ඉන්න කියලා දවස් 7ක් නැත්තම් මාසයක් කොහොමද අඟුලිමාල වගේ චරිත මේ බුදු ශාසනයට ඇතුළත් වෙන්නේ. ඉතින් ওই කාරණේ පොඩ්ඩක් තමන්ගේ ඇතුළේ විමසලා බලන්න ඕනේ. දැන් අපිට නිවන් දකින්න කොච්චර උමනාවක් තියනවද කියන කාරණේ ඒකත් අපේ choice එකක්. අපිට එහෙම ගන්නට ඕන නම් අපි ඒ සම්බන්ධයෙන් බලන්න ඕනේ අපි මේ වෙලාවේ රාගය
මේ වෙලාවේ දේශය මේ වෙලාවේ මොහේ ප්‍රහාණය කරගෙන යන්නේ. එහෙම නැත්නම් ලෝකේ කොහෙට හරි තැනකට මොනවා හරි වටිනාකමක් දීලා යන්නේ. ඒක කාම ලෝකයේ වෙන්න පුළුවන්. දැන් අපි කියනවනේ මේ අපි මේ අපිට මේ වෙලාවේ අපිට කැමති ලෝකයක් පරිහරණය කරගෙන ඉන්න පුළුවන් කියලා තමන්ගේ හිතට දැන් තමන්ට කැමති නම් තිරසන් භවයක් මේ පරිහරණය කරගෙන ඉන්න පුළුවන්. අපි කියනවානේ ඔය කුකුල් වැඩ බලු වැඩ කරන්න එපා කියලා. ඉතින් ඒ වගේ වැඩ දැන් මොකද කාට හරි අවඩක් අසාධාරණයක් වෙනකොට ගොඩක් වෙලාවට ඒ වගේ කාරණයක් තමයි අපි උපද්දවගන්නේ. තිරසන්ගාමි තත්වයකට තමයි අපි මේ අපේ භවය සකස් කරන්නේ. ඒ වගේම මනුස්ස වැඩ ටිකක් තියෙනවා අපි කරගෙන ඉන්නේ. කාට මේ අපි කියන දස අකුසලෙන් වෙන්නලා සාමාන්‍ය විදිහට කාටත් උදව් කරගෙන එහෙම කරගෙන ඉන්න වැඩ දානයක් සීලයක් භාවනාවක් කරගෙන එහෙම කාරණේකුත් තියෙනවා. එතනින් එහාට ගිහිල්ලා Tamanට දෙවියෙක් වගේ අර දේව ගති හදන්න පුළුවන්. ඒ කියන්නේ යම්කිසි විශේෂයෙන්ම අපි මේ අපගේ කාය සංවරේ වාග් සංවරේ වගේ කාරණා තියාගෙන දෙන ගතිය පුරුදු කරනවා. ඒ වෙලාවේ දේව ගතියක් කියන කාරණේ හදනවා. ඒ වගේම කෙනෙක්ට අප්‍රමාණව මෛත්‍රිය වඩන්න පුළුවන් ලෝකෙට ඔය බ්‍රහ්ම ගති වගේ දේවල් හදන්නත් පුළුවන්. ඒ වගේම ඉතින් ඔය වගේ කාරණා තමන්ට කැමති විදිහට ලෝකෙට වටිනාකමක් දීලා කරගෙන යන්න පුළුවන්. එතකොට බලන්නට ඕනේ අපි මේ ලෝකෙට තවත් වටිනාකමක් දීලාද කරගෙන යන්නේ නැත්නම් මේ නිවීම අරමුණු කරගෙනද ඉන්නේ කියලා. එතකොට තමන් ඒක අවංකව තමන්ගේ මොකද තමන් දන්නවා තමන් මේ මොකද්ද කරන්නේ කියන කාරණේ. ඒක කාටවත් වෙනම ඇවිල්ලා මේ කතා කරන්න දෙයක් නැහැ. මොකද නිවීම එහෙම නිවන් දකිනවා කියන එක මේක තමන්ට තියෙන choice එකක් තමන්ට තියෙන ගමනක්. ඒක අපිට කල්යාණ මිත්‍ර ශ්‍රේණිය ඉතා වැදගත් කියන කාරණේ බුදුරජාණන් වහන්සේ පාව පෙන්නනවා. හැබැයි තමන් කොච්චර ඒකට අවංකද කියන කාරණේ තමන් තමයි දන්නේ. ඉතින් මේ කාරණේ පොඩ්ඩක් තමන් ඇතුලේ හිතාගන්න. ඒ වගේම මේ වෙහෙස කියන කාරණේ දකින්න ඕනේ අපි. දැන් අර කැරට්ටලේ පස්සෙන් යනවා කියන එක වෙහෙසක් නේ, ගොම් වැඩක්, බూరు වැඩක් නේ. අපි ඉන්නේ අදහස ගන්නට ඕනේ. දැන් අපිටත් මෙන්න මේ සංසාරයේ දේවල් ටික අන්න ඒ ආකාරයෙන් පේන්නට ඕනේ. ලෝකේ අපි එදිනදා කරන වැඩ ටික මේ මොකද කොහෙට හරි වටිනාකමක් නම් දීලා කරන්නේ. අරම වෙහෙසකටපත් වීමක් අපි වෙහෙසෙන්නේ කියලා හිතන්නට ඕනේ. ඒ අදහස එන්නට ඕනේ. ඕක වෙහෙසක් කියන අර්ථයෙන් මම පෙන්වුම් කරේ ඒකයි දැන් සමහර මේ දේශකයන්න් වහන්සේලා ඒක දුකක් අර්ථයෙන් පෙන්වන්න උත්සාහ කරනවා. ඒ වගේම එක එක ආකාරයෙන් අපිට මේකේ මේ පෙන්වන්නට පුළුවන් මේක මිදෙන්නට ඕනේ කියලා දැන් කවුරු හරි කියනවනම් දැන් අපි ජීවිතේ දැන් මට ගෙවිල වෙනසලේ යන හින්දා මේක දුකයි කියලා. කෙනෙක්ට ඒක ප්‍රඥාවෙන් කියන්නත් පුළුවන්. ඒ වගේම අවිද්‍යාවෙන් කියන්නත් පුළුවන්. දැන් කෙනෙක් අර සංකතයේ ලක්ෂණ ටික විතරක් බලලා කියන්න පුළුවන් අනේ ගෙවිල යනවනේ දුකයි කියලා. කෙනෙක්ට ගෙවිල යනවනේ අනේ කැමතිසේ නෑ. නැති දෙයක් නේ ගෙවිල යනවනේ කියන අර්ථයෙන් හිතලා බලලත් මෙදෙන්නට පුළුවන්. ඔන්න ඔය කාරණා අධික අතර ලොකු වෙනසක් තියෙනවා කියන කාරණේ මට පොඩ්ඩක් පෙන්වන්න කරන්න තුමනා වුණාද? එතකොට විශේෂයෙන්ම අර අපි මේ කවුරු හරි යවුවොත් අර බూరు වගේ වෙන්න කැමතිද කියලා. කවුරුත් මං හිතන්නේ මෙතන කැමති කෙනෙක් ඉන්නවා කියලා. ඉතින් මොකද අපි ජීවිතේ මොන හරි එහෙම ලෝකේට අපේ හිත තියලා නම් යන්නේ. එහෙම සකස් කිරීමක් නම් කරන්නේ. අවිද්‍යාව සාගත වැඩක් නම් කරන්නේ අපි ආපහු අපි ඒ අඩිය තවදුරටත් ඒ එනර්ජයිස් කරන එකම තමයි කරන්නේ නවත්තන එක නම් නෙමෙයි. ඔන්න ඔය කාරණේ පොඩ්ඩක් තේරුම් ගන්නත් ඕනේ. ඒ වගේම අපි කෝච්චියට තව තවත් ඉන්ධන සපයනවා වගේ කෝච්චිය නවත්තන්න උදව්වක් නෙමෙයි. කෝච්චිය කවදා හරි නවතී ඉන්ධන සපයන එක නැවතුවොත් ඒකට පුළුවන් තරම් ඒ කාරණාවට අපි පුළුවන් තරම් අපේ වැඩසටහන ක්‍රියාත්මක කරන්න ඕනේ. එතකොට අපි තවදුරටත් ඉස්සරහට යන එක නවතිනවා. ඒ වගේම මේ සතරේ තියෙන අනාගතය මේ තියෙන අනාගතය කිව්වහම අපිට එන්නම වේදනා අර්ථයක් නේ. ඊට වඩා මේ අනාගතය කියන්නේ මේ කැමසේ නැති හින්දාම කියන අදහස ගන්නට ඕනේ. ඒකයි ප්‍රඥාව නිගමනය. එතකොට අනාගතය දැකලා ඒකෙන් මිදෙන්න ඕනේ කියන අදහස ගන්නට ඕනේ. මේ මිදීම වැඩ නොකර ඉන්න එකක් නෙමෙයි. මොකද වැඩ නොකර ඉන්නවා කියන්නේ අපි හැම වෙලාවෙම අපි හිතන්නේ දැන් ආපහු අර ඒක එතනත් කරන්න අපි ප්‍රතිඵලය දිහා බලනවා මිසක් ඒකේ තියෙන ක්‍රියාත්මක කරන ස්වභාවය බලලා නෙමෙයි. එතකොට දැන් තමන්ගේ ඇතුලේ වැඩ කරන මේ චින්තන ක්‍රියාවලිය තමයි මේකේ පොඩ්ඩක් හරි ගස්සන ගන්නට ඕනේ හැම වෙලාවෙම. මේ ලෝකෙට වටිනාකමක් දෙනවද? ලෝකෙන් මිදෙනවද කියන අදහස. ඕක තවත් ආකාරයකින් විස්තර කරනවා දැන් අපි දැන් අහනවානේ දැන් මෙන්න මෙහෙම ටිකක්. ඔය කැමසෙන් උපාදින ටිකක්. දුකක්
උරුම කරන අසාර වූ අසුබ කියන කාරණා මේ වචන ඔක්කොගෙම කියන්නේ අර මේකේ මේ ස්වභාවයම තමයි නැතුව අර අපිට මේ අසාරයි කියන එක කැමති ආකාරයෙන් ගන්නට පුළුවන් නෑ යානේ වැඩක් නෑ නේ වගේ එකක්. දැන් ඊට වඩා මේක මේ ප්‍රඥාවේ නිගමනයක් ලෙසම ගන්න කාරණයක්. එතකොට එහෙම ටිකක් මගේ කරගන්න වටනවාද කියලා අහනවා. ඔන්නෝකට අපි කියන තණ්හාව කියලා. එහෙම ටිකක් මම කරගන්න ඒක මෝඩ වැඩක් නේද කියලා විස්තර කරනවා. ඔන්නෝකට කියනවා මානෙ කියලා. දැන් ඒ කියන්නේ මේ මානෙ නිසා තමයි අපි මේ මම කරගන්න හදන්නේ දේවල්. විස්තරයක් විදිහට හරොතින් යනවා. එතකොට එහෙම ටිකක් දැන් මෙහෙම වසගේ නැති ටිකක් මම නම් තියන්නේ. මම කැමතිද මේක මේ මම කියලා කියන්නවත් අර ගානේ. ඔන්න ඔය අදහසට අපිට අර ඒකේ සැබෑ අර්ථය ඇතුලින් යන්නට ඕනේ. එතකොට මෙන්න මෙහෙම ටිකක් මගේ කරගන්න වටිනවද කියන අදහසට අපි මේ සැබෑ අර්ථය තුලින් විමසන්නට ඕනේ. ඒ වගේම මගේ වසගේ තියනවාද කියන අදහස එහෙමමයි. ඔන්න ඕකට කියනවා තණ්හා මාන දිට්ඨිය කියලා. දැන් අපි කවදා හරි ඉස්සරත් කියනවානේ ඔය මම මගේ වසගේ නෑ කියලා. ඉතින් ඔන්න ඔය සමස්ත අදහස පෙරදැරිවද ඒ කාරණේ කිව්වේ කියන කාරණේ නැවතත් පොඩ්ඩක් තමන්ගේ ඇතුළේ විමසලා බලන්න. සමහරවිට එහෙම අර දැන් මම වගේ කියන්නේ දැන් මගේ නොවන දේවල් තියෙනවානේ කැමරාව වගේ නෙමෙයි ඇත්තටම. දැන් එහෙම එකක් නෙමෙයි මේ කියන්නේ කියන කාරණේ මම මේ කියන්නේ. එතකොට කවදා හරි අපි මෙච්චර කාල මම මගේ වසඟී කියලා විස්තර කරා නම් ඒ විස්තර කිරීම ඇතුළේ මේ සමස්ත ලෝකයම අහුවෙලාද තියෙන්නේ කියන කාරණේ බලන්න ඕනේ. ඔන්න ඔකයි එතකොට මේකේ මේ තණ්හා දිට්ඨි මාන කියන විස්තරය දසංයෝජන වලට විස්තර කරනවා මේකයි. එතකොට මම අර කලිනුත් කිව්වා වගේ දැන් මේකේ මේ අපි විශේෂයෙන් මේක අද මතු කරේ සාමයේ සාකච්ඡා මාලාවතුන මතු කරේ අවිද්‍යාව තණ්හාව කියන කාරණා දෙක සහ ඒ නිසා ඇතිවන කෙලෙස් කියන පැත්තෙන් තමයි මේකේ විස්තරය අපි දෙන්නට උත්සාහ කරේ සහ ඒ හැඟීම උපද්දවන්නට උත්සාහ කරේ. හැබැයි තවත් කෙනෙක්ට වෙන්න පුළුවන් නිරෝධයේ පැත්තෙන් ඉන්නට පුළුවන් මාර්ගයේ පැත්තෙන් ඉන්නට පුළුවන්. මේක මොකද චතුරාර්ය සත්‍ය කියන එක අපි කියන්නේ ඒක ප්‍රතිවේදයි කියලා කියන්නේ මේක මේ සත්‍ය ආකාරයෙන් මේක ප්‍රතිවේදයි. එතකොට කොහෙන් හරි ඇවිල්ලා මේ අදහස එනවා නම් තමයි මට මිදෙන්නට ඕනේ. මේ ලෝකේ වැඩක් නැහැ කියන අදහස එනවා නම් අන්න එදාට අපි මේ චතුරාර්ය සත්‍ය කියන කාරණා හතරම අපි යම්සි ආකාරයකින් දැක්කා කියන කාරණේට එනවා. ඕක මේ මම පොඩ්ඩක් මේ තව ටිකක් විස්තර කරලා කියන්නම් මේක ධර්මයක් විදිහටම තියාගත්තත් කමක් නැහැ සහ තමන්ගේ චරිත ස්වභාවය අනුව පොඩ්ඩක් විමස ගන්නත් මේක හොඳයි. දැන් අර අපි කියනනේ මේක ආයි කියන්නේ එකම කාරණේ තමයි අර උපාද සංකත ලක්ෂණ, වායු සංකත ලක්ෂණ, මේ රීත අඤ්ඤත සංකත ලක්ෂණ වගේ තුනක් කිව්වට අන්තිමට කියන්නේ එකම කැන්සල් නැති කාරණේනේ. මේකත් මේ පුද්ගල ස්වභාවය අනුව කොහොමද චතුරාර්ය සත්‍යයට එළෙන්නේ කියන කාරණේ තමයි පොඩ්ඩක් විස්තර කරන්නේ. මොකද සමහරව කියනවානේ මේ අනේ මේ ලෝකෙ වටිනවා ඔය සාරයි කියන අදහසේ ඉන්නවනේ පුළුවන් තරම් මේක විඳින්න කරන්න කියලා වගේ විස්තරයක ඉන්න කට්ටිය ඉන්නවනේ. දැන් ඔන්න ඔය කට්ටියට තමයි අපි පෙන්වන්න කරන්නේ එහෙම දේවල් නෙමෙයි. මේ ඇත්තටම මේකේ කොච්චර දේවල් අපේ ජීවිතය ඇතුලේ එහෙම මේ ප්‍රශ්න ටිකක් වෙනවාද? ඔන්න ඒ පැත්ත විස්තර දැන් දුක්ඛාර සත්‍ය පැත්තෙන් විස්තර කරන්නේ එතකොට. ඒ වගේ කෙනෙක්ට මේක අසාරයි කියලා පෙන්වන්න. දැන් සමහර චරිත ඉන්නවා දැන් මේ අපිට නම් ගොඩක් හවු වෙන්නේ නැහැ. හැබැයි ඔය ගොඩක් ඔය මේ නිර්මාණවාදී වගේ ඉන්න කට්ටිය ඉන්නවා. මෙන්න මේක නිමවමක්. කවුරු හරි විසින් කරන නිමවමක් තමයි මේ ලෝකේ කියලා. දැන් ඒ කට්ටියට අපි පෙන්නනවා එහෙම දෙයක් නෙමෙයි. මේක යම්කිසි හේතුඵල ක්‍රියාත්මක වීමක් අනුව ඒ මොහොතේ සමුදය වෙන එකක් කියලා. එතකොට අර ඒ කාරණා සම්බන්ධයෙන් යාට තියෙන සැකේ පොඩ්ඩක් දුරු වෙන්නට උදව් වෙනවා. ඒ පැත්තෙන් එතකොට යාට චතුරාර්ය සත්‍යයට පිළිපන්නට පුළුවන්. ඒ වගේම තමයි කවුරු හරි ඉන්නවා දැන් ඉස්සර වගේ නම් ඔය මේ ආත්මවාදීන් කියලාත් ඉන්නවා. ඒ වගේම ඔය සාසතවාදීන් කියලාත් ඉන්නවා. ඒ කට්ටිය හිතනවා එක දිගට පවතින සත්‍යයක් ඉන්නවා කියලා. දැන් මේ එක දිගට පවතින සත්‍යයක් ඉන්නවා නම් අපිට නිවන් දකින්න බෑනේ. එහෙම දෙයක් නෙමෙයි මේ ඒ වෙලාවේ හේතු නිරෝධ වීම තුළ අපිට නිර්වාණය සාක්ෂාත් වෙනවා කියන ඒක අපි පෙන්눔 කරනවා නිරෝධාර සත්‍ය කියන පැත්තෙන්. මේවා මම මේ නිකම් මේ ධර්මයක් විදිහටම දෙන්නේ මේ මෙන්න මෙහෙම මේ පුද්ගල නානත්වය අනුව තමට මාර්ගයට පිළිපන්නට පුළුවන් කියන කාරණේ පෙන්වනවා. දැන් සමහර කට්ටිය කියනවා නිවන් නම් අර කියනවානේ දැන් මේ එක තැනක දෙහුවා කෙනෙක් මේ ඕගතන සූත්‍රයේ කියනවා වෑයම් නොකරින් පිටා නොසිරින් නිවන් දැක්ක මේ ඕගේ තරණය කරා කියලා.
එතකොට වෑයම් නොකරමින් කියන්නේ එතකොට ඔබත් මේකට මහන්සි වෙන්න ඕනේ නැද්ද? වැඩක් කරන්න ඕනේ නැද්ද කියලා අහනවා. නිවන් දකින්නවා කියන්නේ නිකන් ඉන්න එක කියලා වගේ අදහසක් කට්ටිය ඉන්නවා. ඒ වගේ කට්ටිය අපිට පෙන්눔 කරන්න තියෙන එහෙම නෙමෙයි මේ මාර්ග සත්‍යයක් අපිට බුදුරජාණන් වහන්සේ පෙන්눔 කරලා දෙනවා. මේක මාර්ගය වඩන්න කියනවා. භාවිත කරන්න කියනවා. බහුල කරන්න කියනවා. ඒ අර්ථයෙන් අපිට මෙන්න මේ අදහස් වලින් අපිට පොඩ්ඩක් පෙන්눔 කරන්න පුළුවන් මේ චතුරාර්ය සත්‍යෙට කෙනෙක්ට පොඩ්ඩක් තමන්ගේ මාර්ගය ඉලිපහිලි කරගන්න කවුරු හරි එහෙම අදහසක් ඉන්නවා නම් පොඩ්ඩක් තමුණු පොඩ්ඩක් කල්පනා කරලා බලන්න. හොඳයි මෙන්න මේ ක්‍රමවේදය මේක මොකද්ද එතකොට ආපහු බලන්න තියෙන්නේ සත්‍ය හතර ගැන පොඩ්ඩක් විමසීමක් කරලා බලන්න එක. ඉතින් තව සාමාන්‍යයෙන් එන ප්‍රශ්න තමයි හේතුඵල කිව්වම ඉබේ වෙන දෙයක්ද කියලා. දැන් එහෙම ඉබේ වෙන දෙයක් නම් නිවන් දකින්න මහන්සි වෙන්න ඕනේ නැහැ නේ. දැන් කවදා හරි ඔහොම ගිහලා නිවන් දැකලා තියෙයි. හැබැයි අපිට පුළුවන් හැම වෙලාවෙම උත්සාහ කළා ඒකට ඵලය ලැබෙන්න නම් ඒකට අදාළ හේතුව ක්‍රියාත්මක කරලා තියන්න. දැන් අපි දන්නේ අපිට දැන් අපිට කියනවානේ දැන් මේ මූලිකව දැන් නිවන් දකින්න වගේ වැඩකට නම් මේ සෝතාපට්ටියන් හතරක් තියෙනවා කියලා දැන් එකක් තමයි කල්යාණ මිත්‍රයෙක් ඉන්නෝනේ දේශනා කරන්නට ඕනේ චතුරාර්ය සත්‍ය. ඒ වගේම අපි පැත්තෙන් නම් අපි අහනකොට අපිට තියෙන්නට ඕනේ මේ යම්කිසි අපි කියනවා ත්‍රි හේතුක පරිසන්දයක් කියලා. ඒ ත්‍රි හේතුක පරිසන්දයක් සහිතව ඉපදුණු කෙනෙක්ට තමයි ඒක ප්‍රතිඵලය නෙලා ගන්නට පුළුවන්. දැන් අපි දන්නේ නැහැ අපිට දැන් ඒක තියනවද නැද්ද කියලා බලා ගන්නත් බෑ. බුද්ධ ජනන වහන්සේ වගේ හිටියනම් ඒක දැනගෙන ඒ විදිහට කතා බහ කරයි. නමුත් අපිට ඒක තියනවද කියලා දන්නෙත් නැහැ. නැහැ කියලා දන්නෙත් නැහැ. හැබැයි අපිට කරන්න පුළුවන් උත්සාහය කල්යාණ මිත්‍රව ආශ්‍රය කරන ඒ ධර්මය අහලා පුළුවන් තරම් ඒ තුල අනුගත වෙන්නට අපි පැත්තෙන් අපි උත්සාහය දරන්නට ඕනේ. අරග නැතත් කවදා හරි නිවන් දකින්න කාලෙක ඒක උදව් වෙනවා. ඉතින් අර මම මේ උදාහරණ ගත්ත දැන් සමාජලාවට කියනවා විභාග පාස් වෙනවා නම් පාඩම් කරන්න කියලා. හැබැයි පාඩම් කරන හැමෝම පාස් වෙන විභාගය. එහෙම වෙන්නේ නැහැ. හැබැයි විභාග පාස් වෙනවා නම් පාඩම් කරන එක ඔයාගේ වැඩක්. ඒකේ පාඩම් කරන එක සිද්ධ කරන්න ඕනේ. ඉතින් ඒ වගේ ඔන්නෝම කාරණයක් තියෙනවා. ඉතින් අපිට පුළුවන් නම් අපේ පැත්තෙන් අපේ හේතු ටික හදලා තියන්න. අපි පාඩම් කරලා තියෙනවා. විභාගේ පාස් වෙන එක නොවන එක අපිට මේ ගැන අපිට කාරණයක් හිතාගන්න බැහැ. ඉතින් අපිට මම අර එකයි කිව්වේ හේතු ටික හදන්නට ඕන පුළුවන් තරම්. අපාගත වෙන්න ඕනේ. දැන් අපි දුෂ්චරිත නම් වැඩ කරන්නේ අපාගත වෙන්න අපි හේතු හදන කොහොමද? එතකොට අපාගත වීම සිද්ධ වන්න. ඒකට අදාළ කාරණා ටික හම්බ වෙනකොට. ඉතින් සුගතියට යන්නත් ඒ වගේ ආකාරයෙන් හේතු ටික හදන්න ඕනේ. ඒ වගේම නිවන් දකින්නත් කවුරු හරි අදහසක් තියෙනවා නම් ඒ නිවන් දකින්න කරන්නට ඕනේ කාරණා කරන්නට ඕනේ. එතකොට ඒකට කියන්නේ අපි නැවතත් සම්මාදිට්ඨිය පූර්වාංග වූ ආරෂ්ඨාංග මාර්ගය වඩන්න කියලා. එතකොට දැන් අපිට ආපහු එන්නට වෙන්නේ මේ එකම කාරණේට තමයි මේ රවුම් ගහලා. මොකද්ද මේ දුක මොකද්ද දුකට හේතුව? නැති කිරීම මොකද්ද මාර්ගය මොකද්ද කියන කාරණේට. දැන් අර මම කිව්වනේ අර අනිච්චයි සංකතයි ඔය කාරණා වලින් කියන්නේ මේකම දේ කියලා. එතකොට ඒක මම මෙන්න මේක මේ පුළුවන් නම් ඔය ත්‍රිපිටකය වගේ කියවන කට්ටියට මේක හොඳ සූත්‍ර ටිකක් මේ සංයුක්ත නිකායේ තියෙනවා. පුළුවන් නම් මේ ටික පොඩ්ඩක් පරිහරණය කරලා බලන්න මේ අනිච්ච වග්ගය කියලා. ඒකේ තියෙන සූත්‍ර 10ක් විස්තර කරලා මේ අපි කොහොමද දන්නවා අනිච්ච දුක්ඛ අනාත්ම කියන කාරණේ කොහොමද විස්තර කරලා තියෙන රූපම් භික්ඛවේ අනිච්චං වේදනා අනිච්ච ඔය ආකාරයෙන් සංඥා සංකාර විඥාන වලට විස්තර කරලා තියෙනවා දුක්ඛ. මම මේක ගත්තේ විශේෂයෙන්ම මෙන්න මේක මේ යදනිච්ච කියන කාරණේ විස්තර කරන්නත් යම් දුක්ඛ යදනත්ත කියන කාරණේ විස්තර කරන්න. දැන් ඒ සූත්‍ර වල එක සූත්‍රයක් මෙහිමයි මේක අනිච්ච නම් දුකයි දුක නම් අනාත්තයි කියලා විස්තර කරනවා. එතකොට අර මම නැවතත් විස්තර ඊට පස්සේ ආපහු කියනවා දුක නම් අනාත්තයි කියලා. ඒ වගේම අනාත්තයි කියලා විස්තර කරනවා. දැන් අර මේක මම ගත්තේ මේ කාරණා තුනක් වුණාට ලක්ෂණ තුනක් විදිහට තුනක් තමයි. හැබැයි අදහසක් විදිහට එකයි කියලා කියන්න. දැන් සමහර කට්ටිය හිතනවා ඔය අනිත්‍ය හින්දා දුකයි කියලා. අනිත්‍ය නිසා දුකයි දුක නිසා අනාත්තයි කියලා පේලියට යන අර ෆ්ලෝ chart එකේ වගේ. දැන් පේලියට යන අදහසක් හිතන් ඉන්නවා. එහෙම නෙමෙයි.
අනිච්ච දකින්නකොට දුක්ඛක් දකින්නවා අනත්තක් දකින්නවා. දුක්ඛ දකින්නකොට අනිච්චක් දකින්නවා අනත්තක් දකින්නවා. අනත්ත දකින්න කෙනා අනිච්චක් දකින්නවා දුක්ඛක් දකින්නවා. එතකොට මේ තියෙන්නේ මේවා කතා කරන්නේ මේ එකම අදහසක් කියන කාරණේ නැවත පොඩ්ඩක් මම පෙන්නුම් කරන්න ඕනේ. හිත තමයි මම මේ කාරණේ පොඩ්ඩක් මතු කරේ. මේවා මේ පුළුවන් නම් පරිශීලනය කරන්න කියන අදහස් කියන්නේ. හැබැයි මම මේ ටික කලිනුත් පොඩ්ඩක් ටච් කරගෙන ආවා. මේ කතා කරද්දී අර සංකතය පරිසම්පන්නයි කියද්දි මේ එකම අදහස් තමයි කතා කරන්න කියලා ප්‍රශ්නට උත්තර දෙද්දිත් මම හිතන්නේ ඒක විස්තර වුණා ටිකක්. එතකොට අර අපි කියනවා ඒක ප්‍රතිවේදයි කියලා කොහෙද තියෙන්නේ කියලා කවුරු හරි දන්නේ නැත්නම් ඒක තියෙන්නේ මේ පරිසම්පදා මග්ගේ යුගනද්දවගේ සත්‍ය කතා කියන කාරණේ. මේ ඒකත් මම පොඩ්ඩක් විස්තරයක් කියලා දාලා දිනවා කාට හරි ඒවා දැනගන්නට ඕන නම් මේ හොඳ විස්තර නිසා. ඒ වගේම අර මම කියවනේ තවත් 40 ආකාරයෙන් විස්තර කළා කියනවා. ඉතින් ඔය අනිච්ච දුක්ඛ රෝග ගණ්ඩ ශල්‍ය මේ විපත් ආබාධ අවසඟ විදෙන ව්‍යසන උපද්‍රව ඔය සියලුම වචන වලින් විස්තර කරන්නේ මේ ලෝකේ යථාභූත ස්වභාවය. එතකොට මේ අපිට අපේ ගමේ අපි ඉස්සර කතා කරනවානේ අර මාතර නංගි කෙනෙක් කොහේ හරි බිබිලේ යන ගමන් ඇයි අයියා දොඩන්නේ නැත්තේ කියලා ඇහුවලුනේ. එතකොට මේ කාලේ අවාරෙන් නංගි කියලා කිව්වලු ඒ අයියා. එතකොට ඒ ගමේ දොඩන්නේ නැත්තේ කියන වචනේ අර අයියා ගත්ත දොඩන් කතාවයි දෙකක්නේ. දැන් සමහරවිට දැන් ඕගොල්ලෝ ගමේ කතා කරන්නේ මේක උපද්‍රව භය වගේ වචන වලින්. සමහරවිට වෙන ගමක කතා කරන්නේ අසාර. මේවා මේ විදෙන මේ කියන්නේ මේ විභව ඔය වගේ ටිකක් ඔය සමහරවිට මහ ප්‍රාණ කතා කරන ගමුත් තියෙන්න පුළුවන්. ඉතින් ඒ ගම්වල එහෙම වචනින් නම් කතා කරන්නේ ඒගොල්ලන්ට ඒ වචනින් තේරුම් ගන්නට පුළුවන් මේකේ අදහස. දැන් ඕගොල්ලෝ ගමේ විපත් වෙයින් කියලා අදහසක් නම් තියෙන්නේ. ඒ අදහසින් මේකේ තේරුම් ගන්නත් පුළුවන්. මේ 40න් කොහෙන් වුණත් එන්නේ එකම අදහස කියන එකයි ගන්නට ඕන. ඕකයි කාරණේ. දැන් අර මේ වචන ඔක්කොම දැනගන්නට ඕනේ නැහැ. මේ කොහෙන් හරි අපිට මේ ලෝකේ මෙන්න මෙහෙම එකක් මම මේකෙන් මිදෙන්නට ඕනේ කියන කාරණේ නෝනම් අන්න එදාට අපි සාර්ථකයි. මේ දහමක් විදිහට අපි මේ චතුරාර්ය සත්‍ය අවබෝධය කියන කාරණේට අපි ටිකක් යොමු වෙනවා. ඒ තුල නිවන ලැබීම ධර්මතාවය. ওই කාරණා ටික පෙන්වුවාට පස්සේ ඇත්තටම දැන් මම මේ ප්‍රශ්නේ ආයෙ අහනවා ඔයගොල්ලන්ගෙන්. ඒකට කිසాగොතමි විදපු දුකමද දැකපු දුක කියලා. මම හිතන්නේ උත්තරයක් ඇති කියලා. ඒ කියන්නේ අපිට විදපු දුක හැම වෙලාවෙම අපිට මේ හදපු දේවල් වල ප්‍රතිපල විදිහට ලැබෙන දේවල්. ඒවා අපිට කවදාවත් අපිට සමහරවල් වෙනස් කර ගන්න පුළුවන්. අපි හැබැයි ඒව ප්‍රතිඵල නිසා ප්‍රතිඵලය කොච්චර දුරට කොච්චර කතා කරත් ප්‍රතිඵලය අපිට වෙනස් කරන්න බෑ. මතුවට ඒ වගේ දෙයක් හදන හේතුව නවත්තනවා නම් අපිට ඒ වගේ ප්‍රතිඵලයක් නැවත මුක්ති නම් විඳින්න වෙන්නේ නැහැ කියලා අදහස් එනවා. ඉතින් කවදා හරි දරුවෙක් මැරෙන දුකකටපත් නොවෙන්න හේතුවක් හදන්න අපිට මේ ධර්මයේ අපිට මේ මාර්ගය පෙන්නලා තියෙනවා. අපි කවදා හරි මොනවා හරි අර අපිට එහෙම හිතනවා නම් අපිට මෙන්න මේ වගේ අම්මා තාත්තා අපේ මැරෙන්නට පුළුවන්. දරුවෝ මැරෙන්නට පුළුවන්. ඒ වගේම ළඟ ඥාතියෝ සහෝදර සහෝදරියෝ මැරෙන්න. ඒ වගේ අපිට විඳින තියෙන දුක අපිට කවදාවත් නැති කරන්න බෑ. ඒක ප්‍රතිඵලයක් නිසා. හැබැයි ඒ වගේ දෙයක් නැවත නොවෙන්න නම් අපිට කරන්න තියෙන කාර්යයක් අපි පෙන්වනවා. ඉතින් එතකොට අපිට ප්‍රඥාවන්තයන් නිතික කරන්න තියෙන නැවත එහෙම දෙයක් සිදුවන්නට තියෙන පරිසරය නැති කරගන්න එක. ඔන්න ඕකටයි දහම තියෙන්නේ. ඒකයි අපි නැවතත් කියන්නේ මේ කෝච්චිය එකපාරට ඩොක් ගාලා අපි ගිහිල්ලා අත තියලා නවත්තනවා නෙමෙයි. කෝච්චියක නැවත ඉන්ධන දාන එකයි අපි නවත්තන්නේ. එහෙම නැත්නම් අර මේ ඔය වගේ අපි මේ සසර නවත්තනවා කියන වැඩ පිළිවෙල අපි ගොඩක් වෙලාවට අපිට තියෙන්නේ මෙහෙම ඩොක් ගාලා වැඩ නවත්තනවා වගේ අදහසක්. එහෙම එකක් නෙමෙයි. අපි ඒක නැවතත් මේක එනර්ජයිස් කරනවාද කියන අදහස. එහෙම නොකර ඉන්න එකයි අපි වැඩි. නැවත කෙලස් නොහදන අර්ථයෙන්. එහෙම නැත්නම් දුක උදා නොකරන අර්ථයෙන් අපි කියනවා නිර්වාණය කියලා නිවන කියලා. ඉතින් ඔය
කාරණේ තමයි විශේෂයෙන් මතු කර ගන්නට උවමනා වුණේ. ඉතින් ඒ තුල මට හිතෙනවා යම්කිසි අදහසක් ඉන්නට ඇති කියලා. හොඳයි සියලු දෙනාටම තෙරුවන් සරණයි. නිවන් මාර්ගයේ පූර්ණේ පිණිස මේ කාරණා හේතු වේවා කියලා ප්‍රාර්ථනා කරන මහා සංඝරත්නය. තෙරුවන් සරණයි.